අද පින්නතුනි කවදද? 2014 10 වෙනි මාසේ 29 19. අද අපේ කීවෙනි වැඩසටහනද? දෙවෙනි වැඩසටහන. කීවෙනි එකද? දෙවෙනි වැඩසටහන. අද උපන්දිනේ සමරන කවුරුවත් ඉන්නවද? අද උපන්දිනේ සමරන කවුරුවත් ඉන්නවද? අන්න යාට තියුණා ගිය අවුරුද්ද මෙන්න මේ වගේ දවසේ උපන්දිනයක්. මොකද්ද? 2013 10යි 19. මේ දවසේ අපි හිටියද නැද්ද? අපි ජීවත් වුණා. නමුත් පින්නතුනේ අපේ ජීවිතේ අවුරුද්දකින් ගෙවිලා ගිහිල්ලා කොච්චරකින් ගෙවිලා ගිහිල්ලාද? අවුරුද්දකින් අපේ ජීවිතේ ගෙවිලා ගිහිල්ලා. ඒ වගේම ගිය සතියේ මේ පින්නතුන් බොහෝමයක් ආවා අලුතෙනුත් ඇවිල්ලා ඇති. වඩා අලුතෙන් ආවේ කවුද කියලා පොඩ්ඩක් බලන්න පුළුවන්ද? ඒ අයට මේ පළවෙනි DVD එකයි පොතයි යනකොට වෙනම ඉල්ලලා යන්න හොඳේ. පළවෙනි පොත. ඊළඟට පින්නතුනේ අවුරුදු 7කින් අපේ ජීවිතේ අපි හමු වෙලා වෙන් වෙලා 7ක් වෙනවා. මේ කොහොම හරි ගෙවිලා කොහාටද මේ යන්න හදන්නේ? කොහාටද යන්න හදන්නේ? මරණයට. කොහාටද යන්නේ? මරණය. මූර්තජනයන්ද නිකන් යන්නද? එයා මූර්තජනයන් ලියාගෙන යන්නේ කොහාටද? මරණයට. කොහාටද? මරණයට. පින්නතුනේ අපේ ජීවිතේ තනාග පිනිවිදක් වගේ. තනාග පිනිවිදක් වගේ. තනාග පිනි හිරුදුටුනකම් විතරයි තනාග තියෙන්නේ. හිරු දැක්ක ගමන් එයා යනවා. අපේ ජීවිතේ කඩාහැලෙන දියැලක් වගේ. මොකක් වගේද? කඩාහැලෙන දියැලක් වගේ. කඩාහැලෙන දියැලක් කවදාවත් හිමීට කඩා වැටෙන්නේ නැහැ. අපේ ජීවිතේ මරන්න ගෙනියන හරකෙක් අඩියක් පාසා කොහාටද යන්නේ? මරණය කරා. ඒ වගේම පින්නතුනි වසරක් පාසා, මාසයක් පාසා, සතියක් පාසා, දිනයක් පාසා, තප්පරයක් පාසා, ඇහි පිල්ලමක් පාසා ඔබ මෙතෙන්ට තබපු පියවරක් පාසා කොහාටද ගියේ? අන්නේ මරණයට යන ගමනේදී පින්නතිනේ හමු වෙච්ච මොහොතක්. අපි හමු වුණා. නමුත් මොකද වෙන්නේ? අපේ ජීවිතේ මරණය කරා යනවා. ඒක නතර කරන්න කාටවත් බෑ. අන්නේ මරණය කරා යන ගමනේදී එක්තරා හමු වීමක්. මරණය හැමෝම තියෙන අරිමු. අපිටතනේ මෙන්න මේ මරණය කරා යන ගමනේදී අලුත් දෙයක් ඉගෙන ගන්න ආවේ. ඒ මොකද්ද? ගෙයක් තියනවද නැද්ද? ගෙයක් හැඩයක් තියනවා. ගෙයක් නම් නැහැ. ඒ ගෙයක් නැහැ කියලා දැනගත්තේ කොහොමද? කඩලා බැලුවාම, බිඳලා බැලුවාම, බෙදලා බැලුවාම තීන ස්වභාවයෙන් මූලික ස්වභාවයෙන් අයින් වෙනවා නම් මොකද වෙන්නේ? එතන තියෙන ඇත්තටම පවතින ගෙයක් නෙවෙයි. යම් ද්‍රව්‍යයන්ගේ එකතුවකින් තමයි ගෙයක් හැදෙන්නේ කියලා කිව්වා. යම් ද්‍රව්‍යයන්ගේ එකතුවක්. වහලා ගැලෙව්වම ගෙයක් තියනවද? නැහැ. බිත්තිටිය ගැලෙව්වම ගෙයක් තියනවද? නැහැ. එහෙනම් පින්නතුනි යමක් නැහැ කියලා හඳුනා ගන්න තියෙන එකම දේ මොකද්ද? කඩලා බලන්න ඕන. මොකද්ද කරන්න ඕන? කඩලා බලන්න ඕන. ඊළඟට මොකද්ද කරන්න ඕන? බෙදලා බලන්න ඕන. බෙදලා බලන්න ඕන. ඊළඟට මොකද්ද කරන්න ඕන? කුඩු කරලා බලන්න ඕන. ඊළඟට මොකද්ද බලන්න ඕන? බිඳලා බලන්න ඕන. යමක් කඩන්න පුළුවන් නම්, යමක් බෙදන්න පුළුවන් නම්, යමක් බිඳින්න පුළුවන් නම් ඒක විශ්ව සත්‍යතාවයක්ද? නෑ. ඒක විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. ඒක යුනිවර්සල් ට්‍රූත් එකක් නෙවෙයි. එහෙනම් පින්නතුනි විශ්ව සත්‍යතාව මොකද්ද වෙන්න ඕන? කඩන්න බැරි වෙන්න ඕන. මොකද්ද වෙන්න ඕන? කඩන්න බෑ. ඒ වගේම බෙදන්න බෑ. ඊළඟට මොකද්ද? බිඳින්න බෑ. ඊළඟට කුඩු කරන්න බැරි ස්වභාවයක් තියෙනවා. ඒකට මොකද්ද කියන්නේ? විශ්ව සත්‍යතාවය. මොකද්ද? ඒකාන්ත ඇත්තක්. ඒකාන්තයෙන්ම පවතින දෙයක්. යමක් කැඩෙනවා නම්, යමක් බිඳෙනවා නම් ඒක ඒකාන්තයෙන්ම පවතින දෙයක් නෙවෙයි. එහෙනම් පින්නතුනේ මේ චෝක්කුර ඒකාන්තයෙන් පවතින දෙයක්ද? මේ බලන්න මගේ ඇඟපත පුරාම කැඩි බිඳි යනවා. මොකද්ද වෙන්නේ? ඒ චෝක්කුර විතරක් නෙවෙයි ලෝකයේ තියෙන භෞතිකව හැදිච්ච ඕනම දෙයක් කඩන්න බැරි නේද? බෙදින්න බැරිද? පුළුවන්. මේ ලස්සන නෙළුම් මල් තියෙනවා. මේකට කියන්නේ මොකද්ද? නෙළුම් මල රෝස මලක් කළා. මම නැවත නෙළුම් මලක් කරනවා. මොකද්ද වෙන්නේ? නෙළුම් මලක්. මේක නෙළුම් මලක්. මේ හැඩයට අපි කියන්නේ මොකද්ද? නෙළුම් මලක් කියලා. ඒක පින්නතනේ මේක දැන් මේකට කියනවද නෙළුම් මලක් කියලා? නෑ. එහෙනම් මොකද වෙන්නේ? මේක මෙතන තියලා තියෙන්නේ මොකද්ද? නෙළුම් පියාටු නෙළුම් මේවට කියන්නේ මොකද්ද? නෙළුම් මලේ පෙති ගොඩක්. මේකට තමයි නෙළුම් මලක් කියලා කියන්නේ. ඒ වගේම පින්නතනේ මේක අන්තිමට නෙළුම් මලක් නෑ. හාමුදුරන්ට දුක නැද්ද නෙළුම් මලක් කඩන්න?
නෙළුම් මලක් නැහැ. එතකොට මෙන්න දැන් තියෙනවා මොකද්ද? දැන් තියෙනවා නෙළුම් පෙති ගොඩක්. මොනවද තියෙන්නේ? පෙති ගොඩ. දැන් බලන්න නෙළුම් පෙත්තක් තියෙනවද? දැන් පෙත්තක් තියෙනවද? නෙළුම් පෙත්තක් නෑ. එහෙනම් මේක කුඩු කරලා ගත්තට පස්සේ මොකද්ද? ඇති දෙයක් නැහැ. ඒ නිසා පින්නතුනි නෙළුම් මල කියලා කියන්නේ ඇත්තටම පවතින දෙයක්ද බොරුවට පවතින දෙයක්ද? බොරුවට පවතින දෙයක්. නෙළුම් මල කියන්නේ විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. ඇයි ඒක කඩන්න පුළුවන්, බෙදන්න පුළුවන්, බිඳින්න පුළුවන් නම් ඒක විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. ඒක අපිට පේන්න තියෙන දෙයක් විතරයි. මොන දෙයක්ද? පේන්න තියෙන දෙයක්. ඒ විදිහට පින්නතුනි මේ ලෝකේ යමක් කඩන්න පුළුවන් නම්, බෙදන්න පුළුවන් නම් ඒක විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. අපි නමුත් මේ ඉගෙන ගන්න මොනව ගැනද? විශ්ව සත්‍යතාව ගැන. මොනව ගැනද ඉගෙන ගන්නෙ? විශ්ව සත්‍යතාව ගැන. තරංග කඩන්න පුළුවන්ද, බෙදන්න පුළුවන්ද, බිඳින්න පුළුවන්ද? පුළුවන්. කොහමද? කෙස් වලට කඩන්න පුළුවන්. ඊළඟට ලොම් වලට කඩන්න පුළුවන්. ඊළඟට සම ගලවන්න පුළුවන්. ඊට යටින් තියෙනවා මස්. එහෙනම් අපේ ශරීරය කියන්නේ මොකද්ද? ඒකාන්ත ඇත්තක් නෙවෙයි. ඒක පාර්ට් බයි පාර්ට් ගලවන්න පුළුවන්. ඒ වගේ ශරීරයේ නියපොත්තක් ගත්තට පස්සේ ඔය ලාස්ට්ට කියුටස් ගාගෙන ඉන්නේ. අන්න එකක් ගත්තට පස්සේ මොකද වෙන්නේ? කහ පාට ඒව ගන්න ඕනේ. කහ පාටකම. ගෑවට පස්සේ මොකද වෙන්නේ? මේ වගේ දිග නියපොත්ත. කඩන්න පුළුවන්ද? බෙදන්න පුළුවන්ද? බිඳින්න පුළුවන්ද? පුළුවන්. කෑලි වලට කපන්න පුළුවන්. එහෙනම් නියපොත්ත විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. ඒ විදිහට මේ ලෝකේ යමක් කඩන්න, බිඳින්න, බෙදන්න පුළුවන් නම් ඒක විශ්ව සත්‍යතාවයක් නෙවෙයි. නමුත් අපි මේ ඉගෙන ගන්නේ කඩන්න බැරි, බෙදන්න බැරි, බිඳින්න බැරි ඒකාන්ත ඇත්ත ගැන. අන්න ලෞතර බුදුරජාණන් වහන්සේ දැක්කකව ගිය සතියේ මොකද්ද? එවැනි ස්වභාවයක් තියෙනවා. හැබැයි එතන අපිට ඇහෙන් දකින්න පුළුවන්ද? ඇහෙන් දකින්න බෑ. නමුත් ලෞතර බුදුරජාණන් සර්වඥතා ඥාණයට අරමුණු වුණා මොකද්ද? එතන තියෙනවා මොන ගතියද? තද ගතිය. මොන ගතියද? තද ගතිය. එතන තියෙනවා මොකද්ද? උණුසුම් ගතිය. මොන ගතියද? උණුසුම් ගතිය. එතන තියෙනවා සීතල ගතිය. උණුසුම් සීතල ස්වභාවය. එතන තියෙනවා මොකද්ද? වැగిරෙන ගතිය. මොන ගතියද? වැగిරෙන ගතිය. එතන තියෙනවා මොන ගතියද? වායෝ ගතිය. පිම්බෙන ගතිය. වායෝ කියන්නේ මොකද්ද? පිම්බෙන ගතිය, පුම්බන ගතිය, හමන ගතිය තියෙනවා. මෙන්න මේ අතර දෙනාට පාලියෙන් කියන මොකද්ද? පඨවි, තේජෝ, ආපෝ, වායෝ. පිළිවෙලට කියන්නේ කොහොමද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ. මේ හතර දෙනා උපදිනකොටම ලෞතර බුදුරජාණන් වහන්සේ දැක්ක මේ දකින්න බැරි තැන තවත් හතර දෙනෙක් උපදිනවා. කවුද? වර්ණ, ගන්ධ, රස, ඕජා. එහෙනම් පිළිවෙල මේ කඩන්න බැරි, බිඳින්න බැරි මෙන්න මේ ස්වභාවයට කිව්වා අති පිරිසුදු ස්වභාවයක් කියලා. මොන ස්වභාවයක්ද? ඒ නිසා මේකට නමක් දුන්න මොකක්ද? 100 200 300 නෙවෙයි මොකද්ද? සුද්ධාෂ්ටකය. මොකද්ද කිව්වේ? සුද්ධාෂ්ටකය කිව්වා. මේකට කියන පොදු නම. ඇයි මේකට සුද්ධාෂ්ටකය කියලා කියන්නේ? අති පිරිසුදු තන ධර්මතා කීයක් තියෙනවද? 8ක් තියෙනවා. කීයක් තියෙනවද පින්නතුනි? 8ක්. එකිනෙකට වෙනස් ගති ලක්ෂණ කීයක් තියෙනවද? 8යි. එකිනෙකට වෙනස් හැඩතල කීයක් තියෙනවද? 8යි. නමුත් ඒ 8 දෙනාට කවදාවත් වෙන් වෙලා ඉන්න බෑ. කිසිම දිනක පින්නතුනි මේ 8 දෙනා වෙන්ව පවතින්නේ නැහැ. දැන් අපි මේ නෙළුම් කොළේ ගත්තට පස්සේ මේක හැදිලා තියෙන්නේ මොකකින්ද? සුද්ධාෂ්ටක ගොඩකින්. මේක අපිට මේ දැනෙන්නේ මොනවද? තද ගතිය. මේකේ ජලය නැද්ද? තියෙනවා. එහෙනම් මේකේ ආපෝ ගතියත් මේක මොන පාටයිද? මොනවා ලස්සන රෝස පාටක් තියෙනවා. එතකොට පින්නතුනි මගේ මන් දන්නේ නැහැ පාට අඳුරගන්න. හරිද? ඒ නිසා මොකද වෙන්නේ? එහෙනම් ඒක පාටක් තියෙනවා. ඇයි එහෙම? එහෙනම් මූලික ස්වභාවයම තියෙනවා මොකද්ද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. ඒ මූලික ස්වභාවයෙන් කිසි දිනක මේ විශ්වයේ පැහැදිච්ච කිසිම භෞතික දෙයකට වෙන් වෙලා යන්න බෑ. විශාල කන්දක් ගත්තොත් සීගිරි ගල ගලමු. සීගිරි ගලක්. මේ සීගිරි ගල පින්නතුනි සීගිරි ගලට තද ගතියෙන් එහා දෙයක් පෙන්වන්න පුළුවන්ද? බෑ. සීගිරි ගලේ වර්ණයෙන් එහා දෙයක් පෙන්වන්න පුළුවන්ද? පුළුවන්. කවුද? සීගිරි ලලනාව. ලලනාව ගත්තත් මොකද්ද? පාට ගොඩක්. ඒ නිසා පින්නතුනි මෙන්න මේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා වලින් මේ විශ්වයේ කිසිම භෞතික දෙයකට පිටපණින්න බෑ. ඇයි පිටපණින්න බැරි? මූලික යුනිට් එකම මොකද්ද? මේ 8 දෙනා විතරයි. මේ විශ්වයේ ඕනම දෙයක් කියන්න ওই 8 දෙනාගෙන් පිට එකක් කියන්න පුළුවන් නම් භෞතික දෙයක. මේ මූලික ස්වභාවය හැදිච්ච දෙයක. එහෙම දේවල් තියෙන වෙලාවට අම්මලා දන්නේ නැහැ. ඒව තමයි අද ඉස්සරහට කියලා දෙන්නේ. ඉතින් ඒ නිසා පින්නතුනි මෙන්න මේ සුද්ධාෂ්ටක මොකද වෙන්නේ? අවකාශ ධාතුව තුල එකතු වෙනවා. මොකද වෙන්නේ? අවකාශ ධාතුව තුල මොකද වෙන්නේ පින්නතුනි? එකතු වෙනවා. මොකද්ද වෙන්නේ? එකතු වෙනවා. එකතු වුණාට කොච්චර එකතු වුණාට ඩිවෝර්ස් ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ මොකද්ද?
ඩිවෝර්ස් එකට මොකද්ද කිව්වේ? පරිච්ඡේද අවකාශයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? පරිච්ඡේද අවකාශය. මේ ගිය සතිය උගන්වපු දේවල්. ඒ නිසා මේක අලුතෙන් ආපුවට එච්චර අදාළ නැහැ කියලා අපිට DVD එක බලුවම හොඳට තේරෙයි. මෙතන තියෙනවා මොකද්ද? පරිච්ඡේද අවකාශය. මොන අවකාශයක්ද? පරිච්ඡේද අවකාශයක්. මොන අවකාශයක්ද පින්නතුනේ? ඒ කියන්නේ සුද්දාෂ්ටක දෙකක් කිසි දිනක එකක් මත එකක් කිඳා බහින්නේ නැහැ. නෙළුම් කොලේ ගැලවුණා කියලා කියන්නේ මොකද්ද? පරිච්ඡේද අවකාශ වලින් දුරස් වුණා. මොකද්ද උනේ? පරිච්ඡේද අවකාශ වලින් දුරස් වුණා. ඒ නිසා පින්නතුනේ මේ ලෝකයේ තියෙන භෞතිකව හැදිච්ච ඕනම දෙයක් දෙකට කඩන්න පුළුවන්ද බැරිද? පුළුවන් මේක මම පයින් ගහනුනේ පය වැදුනොත් මොකද වෙන්නේ මේ කලයට? කුඩු වෙලා කෑලි බවට පත්. ඇයි පරිච්ඡේද අවකාශ වලින් ගැලවිලා යනවා. ඒ නිසා පින්නතුනේ නමුත් මෙන්න මේ මූලික ස්වභාවය අපිට හැට දකින්න පුළුවන්ද? බැහැ. අපිට ඉලෙක්ට්‍රෝන, නියුට්‍රෝන, ප්‍රෝටෝනවත් දකින්න බැරි කොට පින්නතුනේ ඊටත් එහා කුඩා තියෙන දෙයක් කොහොමනම් දකින්නද? ඉලෙක්ට්‍රෝනයක් වුණත් බින්දින්න පුළුවන් කිව්වා. ඒ වගේම තමයි පින්නතුනේ මොකද්ද වුනේ? මේ ලෝකේ කොහේ දෙයක් වෙන්නවත් මේ 8 දෙනාම ඉන්නවා කියලා ගිය සතියේ කිව්වා. අපි දන්නවා සුනාමි ආවනේ. මොකක්ද ආවේ? සුනාමි. එතකොට පින්නතුනේ මුහුද වැඩි මොන ධාතුව අධික සුද්දාෂ්ටකද? මුහුද වැඩි මොන ධාතුව අධික සුද්දාෂ්ටකද? ආපෝ ධාතුව අධික සුද්දාෂ්ටක. මොන ධාතුවද? ආපෝ ධාතුව අධික. කිසි දවසක අපි කිව්වේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ මේ 8 දෙනා නියම ප්‍රසෙන්ටේජ් එක 112.5ට එකතු වෙලා කියලා. මේගොල්ලෝගේ යම් ධාතුවක් සුද්දාෂ්ටක පින්ඩවල වැඩි වුණොත් පෙන්වන්නේ කවුද? වැඩි කෙනා. කවුද පෙන්වන්නේ? එහෙනම් මහා සාගරයේ සුද්දාෂ්ටක වල මොන ධාතුවද අධික? ආපෝ ධාතුව අධික. එතකොට අපිට ඒක පේන්නේ මොකද්ද? ගලනවා වගේ ස්වභාවයක. ගලනවා පැතිරෙනවා වගේ ස්වභාවයකින්. නමුත් පින්නතනි සුනාමිය අර කොග්ගල ගාල්ලා හම්බන්තොට ගලවගෙන හොටෙල් වලට මොකද උනේ? දෙකට කඩලා ගියා. නමුත් පින්නතනි ජලයට පුළුවන් ද දෙකට කඩන්න? ජලයට බෑ දෙකට කඩන්න. දෙකට කඩන්නේ කවුද? ජලයේ තියෙන පටවි ධාතුව. කවුද දෙකට කඩන්නේ? ජලයේ තියෙන පටවි ධාතුවයි දෙකට කැඩෙන්නේ යම. අතන මහා හුලඟ හමනකොට ගස් ඇඹරිලා කුඩු වෙලා යනවා. හුලඟට පුළුවන් හමන්න විතරයි. හුලඟට බෑ දෙකට කඩන්න. කවුද දෙකට කඩන්නේ? හුලඟේ තියෙන පටවි ධාතුව. කවුද දෙකට කඩන්නේ? හුලඟේ තියෙන පටවි. ඒකෙන් පේන්නේ හුලඟේ ජලයේ පවා පටවි ධාතුව තියෙයි කියලා. අයි අපිට ඒක පේන්නේ නැත්තේ. මේ කලයක් වගේ මේ ටයිල් එකක් වගේ මේ ඩෙස් එකක් වගේ පේන්නේ නැත්තේ. එතන පටවි ධාතුව හීනයි අඩුයි. නමුත් කිසි දිනක කොච්චර අඩු වුණත් වායෝ ධාතුවට ඉන්න බෑ කවුරු නැතුවද? පටවි ධාතුව නැතුව උපදින්න බෑ. ඒක විශ්ව සත්‍යතාවයක්. ඒ නිසා පින්නතුනි මෙන්න මේ ගොඩ නැගිල්ල ගත්තොත් තනිකර මොකද්ද? සුද්දාෂ්ටක ගොඩක්. මොන ගොඩක්ද? සුද්දාෂ්ටක ගොඩක්. ගොඩ නැගිල්ල පසකලාන්න මේ පොළව ගත්තොත් සුද්දාෂ්ටක ගොඩක්. මහා සාගරය ගත්තොත් සුද්දාෂ්ටක ගොඩක්. මෙන්න මේ පින්නතුනි මෙන්න මේ පෘථිවිය වටා තියෙන්නේ මොකද්ද? වායෝ ධාතුව. මොකක්ද තියෙන්නේ? වායෝ ධාතුව. වායෝ ධාතුව කියලා කියන්නේ මොකද්ද? සුද්දාෂ්ටක ගොඩක්. අපි දකිනවා මේ චෝක්කුර මෙහෙම ගෙවෙනෝනේ. මේ බලන්න. ඒයි මේ පුංචි අංශු වලට මේක ගැලවිලා යනවා වගේ පේනවනේ. එතකොට පින්නතුනි මේ එනම් මේ චෝක්කුර හැදිලා තියෙන්නේ මොකකින්ද? අංශු ගොඩකින්. නමුත් මේ අංශුවක් ගත්තත් මේ එක අංශුවක් තුළ පින්නතුනි සුද්දාෂ්ටක බිලියන සංඛ්‍යාවක් තියෙන පුළුවන් ගාණින් කියන්න පුළුවන් බුදු කෙනෙක්ට විතරයි. ගාණක් කියන්න බෑ. එනම් මේ වගේ පුංචි දෙයක් පාවා පින්නතුනි හැදිලා තියෙන්නේ සුද්දාෂ්ටක ගොඩකින්. ඒ වගේ පින්නතුනි මේ සුද්දාෂ්ටකයක් ඇහැට දකින්න බැරි වුණ බව මෙහෙමයි තේරුම් ගන්න කිව්වේ. කොහොමද? මේ ඉක්මනට කියන්නේ මුල ගිය සතියේ කියපු නිසා. වැලි කන්දක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? වැලි කන්දක්. මේ වැලි කන්ද කියන්නේ පින්නතුනි කෙලින්ම වැලි කන්දක්ද? එහෙමක් නැත්නම් වැලි කැට ගොඩක්ද? වැලි කන්දක්ද? වැලි කැට ගොඩක්ද? වැලි කැට ගොඩක එකතුවකටයි වැලි කන්දක් කියලා කියන්නේ. ඕන එකකට ගලවන්න පුළුවන්. ඒ වගේ තමයි සුද්දාෂ්ටක ගොඩක එකතුවකටයි පින්නතුනි ඕනම රූපයක් කියලා කියන්නේ. ඕන එකකට ගලවන්න පුළුවන්. මොකද ඒ අතර තියෙනවා මොකද්ද? ඩිෆරන්ස් එකක්. ඒ කියන්නේ මොකද්ද? පරිච්ඡේද අවකාශයක්. වෙනස් වීමක් කියන්නේ තියෙනවා. එතන මොකද්ද කියන්නේ? ગેප් එකක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? ગેප් එකක් හිඩසක් තියෙනවා. ඒ නිසා ගලවන්න පුළුවන්. ඒ නිසා අපිට මෙන්න මේ සුද්දාෂ්ටකය තමයි මොකද පරමාර්ථ ධර්ම කීයක් මෙතන තියෙනවද? පරමාර්ථ ධර්ම කීයක් තියෙනවද? 8ක් තියෙනවා. කීයක් තියෙනවද? 8යි. මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. කොච්චර ලොකු රූපයක් වුණත් ඔය යටෙන් පිටපණින්න බෑ. ඒකයි විශ්ව සත්‍යය. ඒ නිසා අපිට මෙන්න මෙතන තියෙන පඨවි ධාතුව කිසි දිනක දෙකට කඩන්න පුළුවන් කමක් නැහැ. ඒක එහෙනම් මොන ධර්මයක්ද? පරමාර්ථ ධර්මයක් නැත්තම් විශ්ව සත්‍යතාවයක්. විශ්ව සත්‍යතාවයක්. එහෙනම් අපේ නියපොත්ත කියලා කියන්නේ මොකද්ද පින්නොතනේ? සුද්දාෂ්ටක ගොඩක්. කෙස් කියලා කියන්නේ මොකද්ද? සුද්දාෂ්ටක ගොඩක්. හම කියලා කියන්නේ මොකද්ද? සුද්දාෂ්ටක ගොඩක්. ඔය දැන් මේ අපේ හම හරියට අන්වීක්ෂකයෙන් බැලුවා මේක නිකන් ගැලවිලා යනවා පේනවා. මේක අපිට මෙහෙම පේන්නේ නැතුණාට මේකෙන් ඩස්ට් එකක් වගේ ගැලවිලා යනවා නිතරම.
අර හොඳට තියුණු අන්වික්ෂ වලින් මම දැකලා තියෙනවා මගේ රූපරාමු. ඒවල පින්නතුනේ මේ වගේ තමයි මේ හැම කියන්නේ මොකද්ද? අංශු ගොඩක් සුද්දාෂ්ටක ගොඩක් මෙහෙම එකට තියුණට ඒ නිසා පින්නතුනේ එක අතකින් බලනකොට මෙතන වාඩි වෙලා ඉන්නේ කවුද? කේක් ගෙඩි ගොඩක් නෙමෙයි මොනවද? සුද්දාෂ්ට ගොඩක්. බණ කියන්නේ කවුද? සුද්දාෂ්ට ගොඩක් කියලා ගන්න අප. It is universal truth. ඒක තමයි ඇත්ත. පින්නතුනේ මේකෙදි මම කිව්වා හැමදෙනාට උපේක්ෂාවෙන් බලන්න අපේ ගමේ ගන්න උපමා ගැන. මොකද මට ඒට අරගෙන වෙන උපමා ගන්න තේරෙන්නේ නැහැ. අපේ ගම නැවත මම කියලා දෙන්නම්. අපේ ගමේ තියෙන අපේ ගේ ඉස්සරහා කුඹුරක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? කුඹුරක්. පුරාන් කුඹුරක්. මෙතන යනවා පුංචි ඇලපාරක්. මෙතන තියෙනවා තැඹිලි ගහක්. හරිද? මෙතන තියෙනවා පුංචි ගෙයක්. ඒක තමයි අපේ පැලස් එක. ඊට ඉස්සරහා තියෙනවා මොකද්ද? අපේත් නෙවෙයි අපේ වගේ තැඹිලි වත්තා. දැන් ගස් වයසට ගිහිල්ලා. ඒ වගේ ඉස්සරහා තියෙනවා තවත් ගෙයක්. ඒකේ ඉන්නවා චන්ද්‍රිකා බණ්ඩාරනායකයි ප්‍රේමදාසයි. දෙන්නම ඉන්නේ. ඒ වගේ ඉන්නවා 3 දෙනෙක් දරුවෝ ඉන්නවා. කවුද ඉන්නේ? 3 දෙනෙක්. ඊට පස්සේ මේ පැත්තේ උඩ ගෙදරක් තියෙනවා. ඒ ගෙදර අපේ කාල සීමාවේ සමකාලීන දෙන්නෙක් ඉන්නවා. ඔය අපේ ගම. මේ ගමේ තියෙන අක්කර 190 ගානටම ගෙවල් 6යි තියෙන්නේ. මෙන්න මේ ගමෙන් එහා පැත්තේ තියෙන අල්ලපු ගම ඒ ගමේ එක ගෙදරක් තමයි දිස්නා ඇන්ටිලයි ගෙදර. කාගේ ගෙදරේ? දිස්නා. දිස්නා ඉස්සර දලු කැඩුවා. එනස් ගමේ ගෑනු ළමෙක්. අපි කියන්නේ කොහමද? ගමේ දිස්නා අක්කා. මොකද්ද? ගමේ දිස්නා. මොන දිස්නාද? ගමේ දිස්නා. දිස්නාට chance එකක් දුන්නා. කොහමද දුන්නත් දන්නේ නැහැ. දිස්නා ගියා ලන්ඩන්. දැන් කියන්නේ මොකද්ද? ලන්ඩන් දිස්නා. මොන දිස්නාද? ලන්ඩන් දිස්නා. ඒ වගේම පින්නතුණි දිස්නා අවුරුදු 5කට විතර රටේ ඉඳලා ආවා. කලිසම් කොටේකුයි සංග්ලාස් දෙකුයි සෙට් නාලා. දිස්නට කොස් ගෙඩියට කියන නම මතක නැහැ. පුට්ලු. දැන් කියුවේ කොහමද අපේ ගමේ මිනිස්සු? කලිසම් දිස්නා. මොන දිස්නද? කලිසම් දිස්නා. දිස්නා ඊට පස්සේ සෞදි ගියා. දැන් මොන දිස්නද? සෞදි දිස්නා. ඊට පස්සේ සෞදියේ නීති තදයි කියලා දිස්නා නැවත එංගලන්තයට මාරු වෙලා ලන්ඩන් වලට මාරු වෙලා ඇල්බර්ට් අංකල් හොයාගෙන නෙවෙයි. මෙන්න අපි ටීවී එකේ බලනකොට දිස්නා ඉන්නවා ජනාධිපතිත් එක්ක. ජනාධිපති විත් දිස්නා. ඔන්න බලන්න. දැන් කොහේ හිටියත් ඉඳලා තියෙන්නේ කවුද? දිස්නා. දිස්නා ගැන හොම මතක තියාගන්න. ඊළඟට තියෙනවා පින්නතුනි කවුද? හිතක්. මොකක්ද තියෙන්නේ? හිතක්. හිතට පාලියෙන් කියන්නේ මොකද්ද? හිතට පාලියෙන් කියන්නේ මොකද්ද? හිතට පාලියෙන් කියනවා පින්නතුනි විඥාණය කියලා කියනවා. මොකද්ද? විඥාණය. සිංහලෙන් හිතට කියන්නේ මොකද්ද? සිත. මම හිතුවා ඒකක් දන්නේ නැහැ කියලා. හරිද? තවත් පාලියෙන් හිතට කියන නමක් තමයි චිත්ත. මොකද්ද? චිත්ත. තවත් පාලියෙන් හිතට කියන නමක් තමයි මන. මොකද්ද? මන. තවත් පාලියෙන් හිතට කියන නමක් තමයි හද. මොකද්ද? හද. තවත් නමක් තමයි පණ්ඩර. තවත් නමක් තමයි තජ්ජා මනෝවිඤ්ඤාණ ධාතු. විඤ්ඤාණ ධාතු වශයෙන් බුදුරජාණන් වහන්සේ හිතට නම් 10ක් කියලා තියෙනවා. කීයක්ද කියලා තියෙන්නේ? විඤ්ඤාණය කිව්වත් ඒ කවුරු ගැනද කියන්නේ? හිත ගැන. චිත්තය කියලා කිව්වත් කවුරු ගැනද කියන්නේ? හිත ගැන. මන කිව්වත් කවුරු ගැනද කියන්නේ? හිත ගැන. ඉංග්‍රීසියෙන් හිතට කියන්නේ මයින්ඩ් කියලා. හරිද මන් දන්නේ නැහැ. හරිනේ? හරි. මයින්ඩ්. කියන්නේ එතකොට පින සිංහලෙන් මොකද්ද කියන්නේ? හිත. පින්නතුනේ අපි කියනවා my heartiest thanks කියලා කියනවා. මගේ හදවතින්ම ස්තුතියි. දැන් මේ මොකක් ගැනද මේ කියන්නේ? හිත ගැන. එයාගේ හදවතින්ම හිතින් ස්තුතියිලු. ඒ නිසා බලන්න ඉංග්‍රීසි භාෂාවේ වුණත් හිතට විවිධ නම් භාවිතා කරලා තියෙනවද නැද්ද? භාවිතා කරලා තියෙනවා. එහෙනම් අපි මගේ හදවතින්ම මගේ වස්තුවෙන්ම සතුටුයි කියන ඔයා ගැන. ඒ වගේම කියනවනේ එයයි මේ හිතට විවිධ නම් විවිධ භාෂාවල් වල භාවිතා වෙනවා. පාලි භාෂාවේ නම් 10ක් භාවිතා වෙලා තියෙනවා. කීයක්ද? 10ක්. මොකද විඥාණය, චිත්තය, මන, හද, පණ්ඩර ඔය වාදේ. ඔය කටපාඩම් කරලා වැඩක් නැහැ. ප්‍රධාන නම් තුනක් ධර්ම දේශනාවල ඇහෙනවා. මොකද්ද? විඥාණය, චිත්තය, මන කියන නම් තුන නිතර ඇහෙනවා. මේ කවුරු ගැනද මේ කියන්නේ? සිත ගැන, සිත ගැන. එතකොට පින්නතුනේ හිතටයි නම් 10ක්. දැන් විඥාණය කිව්වත් කවුරු ගැනද කියන්නේ? හිත ගැන. ගමේ හිටියේ කවුද? දිස්නා. ලන්ඩන් ගියේ කවුද? දිස්නා. කලිසංගඳන් ආවේ කවුද? දිස්නා. සෞදි ගියේ කවුද? දිස්නා. ජනාධිපතිත් එක්ක හිටියේ කවුද? දිස්නා. එතකොට පින්නතුනේ කොහේ ගියත් ඉඳලා තියෙන්නේ කවුද? දිස්නා. නමුත් ගමේ ඉන්නවට වඩා පවර් ලන්ඩන් ඉන්න එක. ලන්ඩන් ඉන්නවට වඩා පවර් ජනාධිපති සමග ඉන්න එක. ෆොටෝ එකක් ගන්න එකනේ. මම නකයි ගහලා පේන්නත් තියාගෙන ඉන්නවා.
ඒ වගේ තමයි පින්නතුනි මොකද වෙන්නේ මෙන්න මේ දිස්නා ඉන්න තැන අනුව එයාගේ බලය අඩු වෙනවා එයාගේ හැඩය වෙනස් වෙනවා ඒ වගේම එයාගේ පවර් එක ඉතින් තේරෙනවනේ වෙනස් වෙන හැටි ඒ වගේ තමයි දිස්නට ගම අමතක වුණා ඒ දිස්නලාට විතරක් නෙවෙයි ගමෙන් ආපු ගොඩක් දිස්නලාට ගමට යන්න වෙලාවක් නැහැ ඒ නිසා පින්නතුනි මෙන්න මේ වගේ දිස්න තමයි කොහෙ ගියත් ඔය හැඩේ මාරු කරලා තියෙන්නේ හිතත් එහෙමයි හිතත් මොකද වෙන්නේ තනින් තැනට යාගේ හැඩය මාරු කරනවා දැන් අම්මලා මෙතන ඉන්නවනේ තාත්තලාත් ඉන්නවා අම්මලා ගෙදරදිත් කොහමද ඉන්නේ හපෝ නෑ ගෙදර ගියාම ටකනරන් නෙවෙයි සීට් උඩ යනවා ඒ උඩ යන්නේ එතකොට පොයේ දාට එක විදියක් දසසිල් ගත්තම තව විදියක් ගෙදර හිටියම තව විදියක් සිංගප්පූරු ගියාම තව විදියක් ඊට පස්සේ මොකද ලන්ඩන් ගියාම තව විදියක් මගුල් ගෙදර ගියාම තව විදියක් අභිධර්මය අහනකොට තවත් විදියක් ඔය ගියත් කවුද ඉඳලා තියෙන්නේ තමන්ම ඇඳුමත් වෙනස් කර ගන්නවා සෙන්ට් පවුඩර් ටිකත් වෙනස් කර ගන්නවා බ්ලැක් කෙනා එකත් වෙනස් කර ගන්නවා රටින් රට ඒ වගේ තමයි හිතත් ඒ වගේ තමයි කවුද හිතත් එයා තනින් තැනට යාගේ හැඩය මාරු කරනවා අන්නේ මාරු කරන මාරු කිරිල්ල කොහොමද කියනවනම් බුදුරජාණන් වහන්සේට පෙන්නනවා මෙයාගේ හැඩතල කීයද 10 ආකාරයක් පාඩියෙන් දැක්ක මොකද්ද විඥාණය චිත්තය මන හද පණ්ඩර තජ්ජා මනෝ විඥාන ධාතු වශයෙන් නමුත් සිංහල භාෂාවෙන් මොකද යාට කියන්නේ හිත ඔන්න හිත දැන් විඥාණය කියලා කිව්වොත් හිත ගැන තමයි කියන්නේ එන පින්නතුනේ අපේ ගමේ මට දැනෙන පුංචි කාලේ මල ගෙදරක් කවුද සියාතු අංකල්ගේ මල සීයගේ මල ගෙදර එයාගේ මෙන්න මෙහෙ මරණ දැන්වීම මෙහෙම ලියලා තිබුණා මොකද්ද විපත කවුද කවදද විපත මම එතකොට 3 වසරේ මෙයාගේ උපත සටහන් වෙලා තුනේ මෙහෙමයි කවදද මේ මොකද්ද උපත ඊළාට පින්නතනේ මේක තියුණා සියාතු 100ගේ ෆොටෝ එකක් දාලා සියාතු 100 මොකද වුනේ ඉපදුනා මැරුණා ඒ අතර කාලේ සියාතු 100 මොකද වුනේ මොකද්ද පින්නතුනේ උනේ ආච්චිලා 4 දෙනෙක් ගෙනල්ලා තිබුණා ඒකට කියනවා මොකද්ද ජීවත් වීම කියලා මොකද්ද කියන්නේ ජීවත් වුණා එයා සියාතු 100ට ජීවිතේ අවස්ථා 3ක් තිබිලා තියෙනවා මොකද්ද ඉපදීම මරණය හා ජීවත් වීම ඔන්න බලන්න සියාතු 100 ඊට පස්සේ පින්නතුනේ මෙන්න තවත් මරණ දැන්වීමක් කවදද එදා දවස සුනාමි පින්නතුනේ එයාගේ උපත සටහන් වෙලා තුන මෙන්න මෙහෙම හැබැයි මරණ දැන්වීම මම ලිව්වේ ඕකට මරණ දැන්වීම ගහලා තියුනේ නැහැ මේ අද තමයි ලියන්නේ කවදද 1987 12/26 පින්නතුනේ මෙයා මේ අතර කාලේ තුල මොකද වෙලා තින්නේ මෙයා ජීවත් වුණේ නැහැ අම්මලා මෙයාව තනි කර මොකද කරේ අධ්‍යාපනයට කොටු කරා මෙයාට ජීවත් වෙන්න ඉඩ ලැබුණේ ඒකට කියන්නේ අධ්‍යාපනයත් එක තමයි මෙයා ජීවත් වුණේ මෙයා ඉන්හා ලෝකයක් දන්නේ නැහැ මෙයා තමයි පින්නතුනේ ගාල්ල දිස්ත්‍රික්කයේ අපේ O level ලියන කෙනා මොකද දකුණු පළාතේ වැඩිම රිසාර්ට් එක නේ අයිලන්ඩ් 6 O level වල නමුත් උපත විපත ඔය ආකාරයේ සටහන් වෙලා තිබුණා ඒ දක්ෂ ළමෙක් නමුත් එයා සුනාමියත් එක්ක එයා විතරක් නෙවෙයි එයාගේ අම්මා තාත්තා එයාගේ අක්කා ඔක්කොම එකම මේකට ගියා. නමුත් එයාගේ ජීවිතය එයා දැනගෙන හිටියේ ජීවත් වුණා කියන්නේ මොකද්ද? ඉගෙනීම විතරයි. ඒ වගේ තමයි හැබැයි සියාතු 100ට වැඩියෙන් මෙයා ජීවත් වෙලාද අඩුවෙන් ජීවත් වෙලාද? අඩුවෙන්. සියාතු 100 ජීවත් වෙච්ච මුළු කාලේකේ උපතයි ඔක්කොම කීයද ටෝටල්? 100. සියාතු 100 100ක් ගැව්වා. කීයද? 100යි. අවුරුදු 100. මෙයාට කීයද? 88ට 98 3යි 2008 13යි 2004ට 17යි මෙයාගේ උපත විපත හා ජීවත් වීම කීයද 17යි ඊළාට පින්නතුනි මම අඳුරන අක්ක කෙනෙක්ගේ දරුවෙක් හරියටම අවුරුද්දයි එයාගේ උපතේ ඉඳලා එයාට විපත වෙනකන් ඉන්න ඕනේ කීයද ජීවත් වීම ඔක්කොම කාලේ කීයද අවුරුදු 1යි දැන් මෙතනින් අඩුම කාලයක් ජීවත් වෙලා තියෙන සියාතුද සුනාමිට කියන ළමයාද මේ ළමයා ඇක්සිඩන්ට් එකකින් නැති උනේ ඊළාට පින්නතුනි මොකක්ද ඊළාට අපේ පුංචි කාලේ
අපි පුංචි කාලේ ඉස්කෝලේ ඉරලා ඇවිල්ලා 3-4 වසරේදී මොකද කරන්නේ? බේසමක් ගන්නවා. මොකද්ද කරන්නේ? බේසමක් ගන්නවා. බේසමක් කරන් ඉස්සරහා ගෙදර සබන් කෑල්ල, අපේ ගෙදර සබන් කෑල්ල, එහා ගෙදර සබන් කෑල්ල ඔක්කොම ගෙනල්ලා මොකද වෙන්නේ? මේකේ දිය කරනවා ඇති වෙන්නේ. එතකොට මෙන්න මෙහෙම සබන් පෙනෙනවා. මොකක්ද වෙන්නේ? සබන් පෙන. පෙන නගින කම්ම දිය කරනවා. ඊට පැපෝල් ගස් වල බට කපාගෙන, කලිසම් වල පීදාගෙන මන්න අපේ නංගි ගවුමෙමයි පීදන්නේ. ඊට පස්සේ මොකද මේක මෙතෙන්ට තියලා සබන් බෝල හදන. මොනවද හදන්නේ? සබන් බෝල. සබන් බෝලේ මේ අවුරුද්දක් ජීවත් වෙන්නේ. එයා උපදිනවා. එයා මැරෙනවා. එයා ඒ අතර කාලේ මොකද අපිට පෙනිලා සතුටක් දීලා යන්නේ යනවා. දැන් අඩුම කාලේ තියෙන කාටද? සබන් බෝලේට. කාටද තියෙන්නේ? පින්නතුනි ওই විදියට බලන අඩුවෙන්ම ජීවත් වෙන කාලේ තියෙන කාටද? කාටද පින්නතුනි අඩුවෙන්ම ජීවත් වෙන්නේ? සියාතු 100ට වඩා අඩුවෙන් ජීවත් වුනේ මෙයා. මෙයාට වඩා අඩුවෙන් ජීවත් වුනේ මෙයා. මෙයාට වඩා සබන් බෝලේ අඩුවෙන් ජීවත් වුනේ. එහෙම බලාගෙන අඩුම ජීවත් වෙන කාලේ තියෙන කාටද? දැන් මේ හතර දෙනාට පොදු ලක්ෂණයක් තියෙනවා. මොකද්ද? උපත, විපත, ජීවත් වීම. ඊළඟ උපත, විපත, ජීවත් වීම. උපත, විපත, ජීවත් වීම. උපත, විපත, ජීවත් මරණය. මේ තුනෙන් මේ කාටවත් ගැලවෙන්න පුළුවන් වෙලාද? නැහැ. එක්කෙනෙක් වැඩි ජීවත් වෙන කාලේ එක්කෙනෙක් අඩුයි. එහෙම බලන අඩුවෙන්ම ජීවත් වෙන්නේ මොකද්ද පින්නතුනි? අඩුවෙන්ම ජීවත් වෙන්නේ මොකක්ද? මොකක්ද අම්මේ? සිත මම හිතුවෝක ලියෝ හින්ද කියයි කියලා. මම ඒක තමයි ඉස්සෙල්ලම ලියලා පටන් ගත්තේ. මෙන්න ලෞතර බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක්. පින්නතුනි බුදුරජාණන් වහන්සේ කියනවා මේක ලස්සන සිදුවීමක් මේ පැහැදිලි කරන්නේ. හොඳට දුනු විදින්න පුළුවන් දුනුවායන් 4 දෙනෙක් ඉන්නවා. කී දෙනෙක්ද? 4 දෙනෙක්. මේගොල්ලෝ හොඳට දුනු විදින්න පුරුදු වෙච්ච අය. ඒ කාලේ බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේට බන්දුල කියලා ඇමති කෙනෙක් කරත්ත 500ක් කෙලින් වෙනකන් ඉඳලා එක දුන්නෙන් තියුවා 500ම මැරිලා වැටෙන්න. එතකොට එයාට දුනු විදින්න පුළුවන් කෙනෙක්ද බැරි කෙනෙක්ද? පුළුවන් කෙනෙක්. ඒ කියන්නේ එක ඊතලෙන් තියුවා කරත්ත 500ක් එක ලෙවල් එකට පාරක එනකන් ඉඳලා ඉස්සරහින් තියුවා පස්සේ එක්කෙනාම මැරිලා වැටෙන්න. එකිනෙක කෙනා මැරිලා වැටුණා. එතකොට මේ ඊතලය මොකද වෙන්නේ? බුලට් එකකට වඩා වේගෙන් යන එක. අන්නේ විදියට දුනු විදින්න පුළුවන් පුද්ගලයෝ 4 දෙනෙක් හිටියා. ඒ 4 දෙනා සතර දිශාව බලාගෙන දුන්නා ඊතලයේ තියාගෙන හිටියා. එතකොට පින්නතුනි එකම විධානයකින් මොකද වෙන්නේ? මේ ඊතල 4 සතර දිශාවට යොමු වුණා. එකම විධානයකින් එකම මොහොතේ සතර දිශාවට යොමු වෙන බුලට් එකක් වේගෙන් යන ඊතල 4ක්. මේ මැද ඉන්න පුරුෂයෙක් ඉන්නවා. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරා මෙන්න මේ පුද්ගලයා මේ එකම ඊතලයක්වත් බිම වැටෙන්න කලින් අල්ලනවා. 4ම අල්ලනවා කියලා. මොකද කරන්නේ? මැද ඉන්න පුද්ගලයා අර බුලට් එකක් යන එකම ඊතලයක් බිමට පතිත වෙන්න දෙන්නේ 4ම අල්ල ගන්නවා බිම වැටෙන්න කලින් කියනවා. එතකොට පින්නතුනි ලෞතර බුදුරජාණන් වහන්සේ ඇහුවා මහණෙනි මේ මැද හිටියව පුද්ගලයා දුවන්න පුළුවන් කෙනෙක්ද බැරි කෙනෙක්ද? පුළුවන් කෙනෙක්ද පින්නතුනි බැරි කෙනෙක්ද? පුළුවන් කෙනෙක්. දුවන්න භාග්‍යතුන් වහන්සේ ඊතල 4ක් අල්ලන්න ඕනේ නැහැ. එක ඊතලයක් ඇල්ලුවත් මෙයාගේ දුවන වේගය අපිට හිතා ගන්න බෑ. අන්න එයාගේ දුවන වේගයට වඩා වැඩි වේගකින් යන එකක් තියනවද මහණෙනි කියලා ඇහුවා. තියනවද? මෙයා දුවන වේගයට වඩා වැඩි වේගයෙන් යන එකක් තියනවද? මොකක්ද? මම හිතුවෝක කියයි කියලා. හරි. මොකද්ද හිත නෙවෙයි. අපි මේ පොළොවේ පය ගහලා ඉන්න මහ පොළොව ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරා මොකද්ද? මෙන්න මේ මහ පොළොව මහණෙනි කැරකෙන වේගය, ගමන් කරන වේගය මේ මිනිස්සු දුවන වේගයට වඩා වැඩි කියලා. අන්න පින්නතුනි මේ සූත්‍රේ නම ධනුග්ගහ සූත්‍රය. මීට 2600කට කලින් ඉහත තමයි ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මහ පොළොව කැරකෙනවා කියලා. අන්න යා කැරකෙන වේගය මොකක්ද වෙන්නේ? මෙයා දුවන වේගයට වඩා වැඩි කිව්වා. කවුද මේ පුද්ගලයා? ඒ වගේම තමයි දැන් මට යාළුවෙක් කිව්වා මේ මම මේක කිව්වට පස්සේ පන්තියක අහලා තප්පරයට කිලෝමීටර් 900ද වань හරියට මත් දන්නේ නැහැ. ඔහොම වේගයක් ගන්නවා කියලා මෙයා තප්පරයක් තුල. ඉතින් පින්නතුනි මෙන්න මේ වගේ තමයි. ඊට පස්සේ ලෞතර බුදුරජාණන් වහන්සේ මෙන්න මෙයා කැරකෙන වේගයට වඩා වැඩි වේගයෙන් ගමන් කරන දෙයක් තියෙනවද? තියනවද අම්මේ? තියනව නැද්ද? මොකද්ද? මං හිතුවා කියයි කියලා. නෑ හිත නෙවෙයි. මොකද්ද? මෙන්න මීට අධිකෘත දෙවි කෙනෙක් ඉන්නවා. මොකද්ද? පෘථුවියට අධිකෘත දේවතාවෙක් ඉන්නවා. දැන් මේ පෘථුවිය කරගෙනවනේ අපි පිළිගන්නවයි පිළිගන්නේ. ඇයි ඉතින් සුද්ධ කිව්වනේ? පිළිගන්න ඕන. හැබැයි දෙවියා පිළිගන්න පොඩ්ඩක් අමාරුයි නේද? අමල පරිප්පුවල විටමින් දැකලා තියෙනවද? දැකලා නැහැ. පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. ඇයි ඒ? සුද්ධ දීපු දායාද ඒව ඉක්මනට පිළිගන්න ඕන. මේව පිළිගන්න බෑ. මොනවා කරන්නද ඉතින්? ඉතින් පින්නතනි ඔන්න මොකද වෙන්නේ? මෙන්න මේ දෙවියාට ගමන් කරන්න පුළුවන් වේගය මේ පෘථිවිය කරගෙන වේගයට වඩා වැඩි කෝ. ඒ කියන්නේ පොඩි විස්තරයක් කරොත් දැන් අපි දන්නවා පොලිසිය OIC මහතුරු එනවනේ. එනවනේ. ආවට පස්සේ එයා හිතන්නේ කොහමද? එයා තමයි මේ පැත්තේ වැඩකාරය කියලා. මෙතන OIC මහත්තයලා නැහනේ.
හරිද? එයා හිතන්නේ එහෙම තමයි. ඊට පස්සේ පින්නත එයාට මොකෝ වෙන්නේ? එයාගේ කාලේ නැති වුණාම මොකද වෙන්නේ? යන්න වෙනවා. ඊට පස්සේ අනිත් වෙන එකත් හිතන්නේ කොහොමද? එයාගේ තමයි මේ පාලන පැත්ත කියලා. ඒ වගේ තමයි මෙන්න මේ දෙවියා හිතන්නේ එයාගේ තමයි පෘථිවිය කියලා. නමුත් එයාගේ කාලය අවසන් වුණාම එයාට එතනින් චුත වෙන්න වෙනවා. එයා කරන්නේ ඩියුටියක්. එයාගේ ඩියුටියක් ඒක. ඒ වගේ තමයි නමුත් මෙන්න මෙයාට ඩියුටියේදී ලැබිච්ච වෙහිකල් එකේ ස්පීඩ් එක තමයි පෘථිවිය කරගෙන වේගයට වඩා වැඩි වේගකින් යන්න පුළුවන් බලයක් ලැබිලා තියෙනවා. ඒක තේරුම් ගන්න මෙහෙමයි. ඔන්න දැන් අපි යනවා පුස්සයිකලයක් පැදගෙන යනවා. පුංචි කාලේ පැද්දේ ඕකනේ. ඕක පැදගෙන යනවා. යනකොට මේකේ උඩරිම වේගය කීයද? 60යි 70යි පැයට කිලෝමීටර් කීයද? 60ක් හෝ 70ක් යන්න පුළුවන් පැයටනේ. එතකොට පින්නතුණි මෙතන තියෙනවා BMW යන්න අතර කළා. ඕනනම් මේ BMW එකට යන්න පුළුවන් බැරිද එක මොහොතකට කිලෝමීටර 120ක් විතර. පුළුවන්. එයාට ඕනනම් ජවයක් ගන්න පුළුවන් ඒ කාලය තුලම ඊට වඩා වැඩි වේගයක්. ඒ වගේ තමයි මේ දෙවියා හැමතිස්සෙම යන කෙනෙක් නෙවෙයි. එයාට ඕනනම් පෘථිවිය කරගෙන වඩා වේගයට වැඩි වේගකින් ගමන් කරන්න පුළුවන්. එයාගේ ලෞතර බුදුරජාණන් වහන්සේ අහනවා මහණෙනි මෙන්න මේ දෙවියාගේ වේගයට වඩා වැඩි වේගයක් ගන්න එකක් තියෙනවද කියලා. ඒ මොකක්ද? නැහැ. හඳ. මොකද්ද? හඳ. හඳ කරගෙන වේගය පින්නතුනි මොකද්ද? මේ පෘථිවිය කරගෙන වේගයටත් වඩා මෙහා දුවන වේගයටත් වඩා වැඩි. ඕකට ගණන් ඕනේ නැහැ තේරුම් ගන්න. හඳ අවුරුද්දට අපිට කී පාරක් දිස් වෙනවද? කී පාරක් හඳ අපිට පේනවද? 12 පාරක් පුරා හඳ පේනවා. පින්නතුනි අපේ ඉර මෙහෙම ගමන් කරන්නේ මොකද අපි දන්නවා මොකද්ද? සූර්යයා වටා ගමන් කරන්නේ. මොකක් වටාද? සූර්යයා වටා. එතකොට මේ සූර්යයා වටා ගමන් කරන ඉර. ඒ වගේම සූර්යයා වටා ගමන් කරනවා මොකද්ද? හඳක්. ඒ වගේම සඳ සූර්යයා වටා ගමන් කරන ගමන් එයා ගමන් කරන කා වටාද? පෘථිවිය වටා. එහෙනම් සඳට ප්‍රවේග දෙකක් තියෙනවා. එහෙනම් වැඩි වේගයක් ගන්න කවුද? හඳ. ඒකෙන්ම තේරෙනවා. ඉර අවුරුද්ද කියන්නේ සිංහල අවුරුද්දට කියන්නේ මොකද්ද? මීන රාශියෙන් මේස රාශියට එන්න එකපාරයි මෙයාට එන්නේ මේ වටේ කැරගෙන. නමුත් ඒ අතරතුර මොකද? මෙයා අපේ වටේ 12 පාරක් කැරගෙන ගමන් එයා ඉර වටේත් කැරකිලා තියෙනවා. එහෙනම් කාගේද වේගය වැඩි? හඳේ වේගය වැඩි. ඒ වගේම තමයි පිනොතනි හඳට අධිග්‍රහිත දේවතාවගේ වේගය හඳ කැරකෙන වේගයට වඩා වැඩියෙන් ගමන් කරන්න පුළුවන්. ඒ කියන්නේ පිනොතනි තප්පරයක තුල පෘථිවිය කිලෝමීටර් 900ක් ගන්නවන හඳට ඊට වඩා වැඩියෙන් පුළුවන්. ඒ කියන්නේ අර දුවපු මිනිස්සෙට එච්චර ගන්න බෑ. ඒ කියන්නේ එක කාලයකට වැඩිම ජවය තියෙන කාගේද? දැන් තියෙන හඳට අධිග්‍රහිත දෙවියගේ. හඳට අධිග්‍රහිත දෙවියාට වඩා වැඩි වේගයෙන් යන්නේ කවුද පින්නතුනි? කවුද? කවුද? හිත මම හිතුව නෑ පින්නතුනි ඉර. මොකද්ද? ඉර තමා වටා කරගෙන වේගය මොකද්ද වෙන්නේ? හඳට අධිග්‍රහිත දෙවියගේ වේගයට වඩා වැඩි කියනවා. හඳ ඉරට අධිග්‍රහිත ඉර දෙව් පුත්ගේ වේගය ඉර ගමන් කරන වේගයට වඩා වැඩි. දැන් පින්නතුනි වැඩිම වේගයේ තියෙන කාටද? ඉරු දෙව් පුත්ට. මුලින්ම කිව්වා දුවන කෙනාගේ වේගයට වඩා වැඩි පෘථිවිය කරගෙන වේගය. පෘථිවිය කරගෙන වේගය ජවයට වඩා වැඩි දෙවියගේ වේගය. දෙවියගේ ජවයට වඩා වැඩි සඳේ වේගය. සඳේ ජවයට වඩා වැඩි සඳේ දෙවියගේ වේගය. සඳේ දෙවියගේ ජවයට වඩා වැඩි ඉර කරගෙන වේගය. ඉරේ ජවයට වඩා වැඩි මොකද්ද? ඉරට දිවුද? ඊට වඩා වැඩි ජවයක් ගන්න කවුද? මහණෙනි මෙන්න මේ වේගයට වඩා වැඩි වේගෙන් යන්නේ මොකද්ද? ඔබගේ ආයුෂ ගෙවිලා යනවා කෝ ඊටත් වඩා වේගයෙන්. මොකද්ද කිව්වේ? ඔබගේ ආයුෂ ගෙවිලා යනවා කෝ මෙන්න මේ හැම වේගයකට වඩා වැඩි වේග. ඇත්තද බොරුද? අතීතයේ සිහිනයක් විතරයි. දැන් අවුරුදු 50 පැනපු අය ඉන්නවා 60 පැනපු අය ඉන්නවා 18 පැනපු අය ඉන්නවා. මොකද ඔය අතීතයේ මොකද්ද? සීනයක් විතරයි. දැන් යන්න පුළුවන්ද? මොකද්ද වැඩි වේගෙන් ගිහිල්ලා තියෙන්නේ? පෘථිවිය උඩ ඉන්න අපේ ආයුෂ. නම් බලන්න මේ බුදුරජාණන් වහන්සේ කොච්චර බරාරුම් කරලා පෙන්නනවද මේ තරම් වේගෙන් මරණය කරා ස්පීඩ් එක අපේ ආයුෂ අල්ලනවා කියලා. පින්නද අන්නේ ඇයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අපේ ආයුෂයි වේගෙන් යන්නේ කියලා. අන්න අපි ඒකට හේතුව තමයි දැන් හොයා ගන්න ඕනේ. පින්නද ඔන්න ඔය විදියට අර සියාතු 100ට වඩා එතනින් යාට පස්සේ ගියාම අර සුනාමියට වෙච්ච කෙනාට වඩා එතනින් ගියාට පස්සේ අවුරුදු 9ට වඩා සබම් බෝල්ටත් වඩා අඩුම කාලයක් ජීවත් වෙන්නේ කවුද? සිත. කවුද ජීවත් වෙන්නේ? හිත. නමුත් පිනද ලෞතර බුදුරජාණන් වහන්සේ දකිනවා මෙච්චර අඩු කාලයක් ජීවත් වුණත් මෙයාට අවස්ථා තුනකින් මිදෙන්න බෑ. මොකකින්ද මිදෙන්න බැරි? අවස්ථා තුනකින් මිදෙන්න බෑ. මොනද ඒ තුන? උපත, මරණය හා ජීවත් වීම යන තුනම සංසිද්ධි තුනම මෙයා ලක් වෙනවා. හරියට සබම් බෝලටත් ඒ අවස්ථා තුන තිබුණා. සියාතු 100ටත් ඒ අවස්ථා තුන තිබුණා. අපිට නැද්ද? අපිට මරණේ නැහැ කියලානේ අපි හිතන් ඉන්නේ. තියෙනවා බලන් ඉන්න. ඊළාට තිබුණා සුනාමියට අහුවෙච්ච ළමයටත් තිබුණා. ඒ වගේ අවුරුද්ද ළමයටත් තිබුණා. ඒ වගේ ලෞතර බුදුරජාණන් වහන්සේ දක්වන මෙන්න මේ පොදු ධර්මතාවයේ කොච්චර වේගවත් හිතටවත් ගැලවෙන්න පුළුවන් කමක් නෑ. එයා කොච්චර අඩු කාලයක් ජීවත් වුණත් මෙන්න මේ සංසිද්ධි තුනටම ලක් වෙනවා. මොකද්ද? ඉපදීම, මරණය හා ජීවත් වීම. පින්නතේ ලෞතර බුදුරජාණන් වහන්සේගේ වචන වලින් හිතේ ඉපදීමට කියන්නේ මොකද්ද? උත්පාද කියලා. මොකද්ද කියන්නේ පින්නතනේ?
උත්පාද. ඉපදීමට කියන්නේ උත්පාද කියලා. ජීවත් වීමට කියන්නේ තිති කියලා. මොකද්ද කියන්නේ? තිති. මරණයට කියන්නේ මොකද්ද? භංග කියලා. එහෙනම් පින්නතනි සිත අහුවෙන කාල තුන පාලියෙන් කිව්වොත් මොකද්ද? උපාද, තිති, භංග. ඉපදීම, ජීවත් වීම, මරණයයි සිතේ. ලෞතර බුදුරජාණන් වහන්සේට මෙන්න මේ ආවුස් දැන් සියාතු සියන අවුරුදු 100යි කෙලින්ම කියන්න පුළුවන්. 17යි 1යි කියන්න පුළුවන්. සබම් බෝල්ට උනත් තප්පරෙන් 10යි 1යි කියලා හරි කියන්න පුළුවන්. නමුත් පින්නතනි ලෞතර බුදුරජාණන් වහන්සේට මෙයා ගැන කියා දෙන කාල ඒකකයක් නැහැ. ඇයි තප්පරෙන් 10න් පංගුවක් නෙවෙයි. තප්පරෙන් ලක්ෂයෙන් පංගුවක් නෙවෙයි. තප්පරෙන් නැනෝ තප්පර එකක් නෙවෙයි. ඒ නිසා ලෞතර බුදුරජාණන් වහන්සේට සිදු වුණා මේයාගේ කාල ඒකක අපිට කියාද විශ්වයට හෙළි කරන්න. මොකද කාල ඒකකයක් හදන්න. ඒක කිව්ව කොහමද? සිත ජීවත් උපදීම මරණය ජීවත් වීමට අහු වෙන කාලය සමානයි. මොකද? චිත්තක්ෂණ එකයි. මොකද? චිත්තක්ෂණ එකයි කියලා කිව්වා. මොකද? තප්පර එකක් නෙවෙයි පින්නොතුනි. චිත්තක්ෂණ එකයි. චිත්තක්ෂණයකට අවස්ථා කීයක් තියෙනවද? 3යි. මොකද? උපාද, තිති, භංග. මොකද? උපාද. එතන මේ අවස්ථා 3ටම හිත ලක් වෙනවා. එතකොට පින්නොතුනි ලෝකයේ අඩුම කාල ඒකකය මොකද්ද? චිත්තක්ෂණ එකයි. ලෞතර බුදුරජාණන් වහන්සේගේ දේශනාවලට අනුව ලෙඩ වෙච්ච මිනිස්සෙක් නෙවෙයි හොඳට නිරෝගී මිනිස්සෙක් ඇහිපිය ගහන වෙලාවට සිත කී පාරක් උපදී නිරුද්ධ වෙනවද? ලක්ෂ කෝටි වාරයක්. කී වාරයක්ද? ලක්ෂ කෝටි වාරයක් ඉපදෙමින් මැරෙනවා. අපි මේ පරිශීලනය කරන හිත. කී වාරයක්ද පින්නතුනේ? ලක්ෂ කෝටි වාරයක්. කොයිතරම් කඩු කාලයකද? ඇහිපිය ගහ අපේ ඇහිපිල්ලමක් පදින කාලයකට ලක්ෂ කෝටි වාරයක් හිත ඉපදී නිරුද්ධ වෙනවා. එහෙනම් හිත කීයක් ඉපදිලා තියෙනවද? චිත්තක්ෂණ කියලා චිත්තක්ෂණ ලක්ෂ කෝටි වාරයක් ඇති වෙලා නැති වෙලා තියෙනවා. අපි බලමු. ලක්ෂයක් ගමු. එකට බිඳුවක් දැම්ම පොඩි කාලේ නම් වටිනවා. දැන් නම් ඉතින් ගණන් ගන්නෙ නෑ. 10ක් නම් එපා. 100ක්. ඒකත් ඒ තරම් ගතියක් නෑ. 3ක් දැම්මම මොනරුත් දැන් කැලේ. දැන් මොනවද? 4ක් දැම්මම 10 එක දවසක තෙල් ගහ ගන්න පුළුවන්. ඊළඟට 5ක් දැම්මම ලක්ෂයයි. මේවා බැංකුවල දාන්න යන්න එපා. දැන් දෙන්නේ කීයද? 6.5යි. වැඩක් නෑ. හරිද? ඊළඟට මේ ලක්ෂයක්. කෝටියට බිඳු කීයක් තියෙනවද? 1යි 10ට 1යි 100ට 2යි 3යි 4යි 5යි ලක්ෂයයි. ලක්ෂයට බිඳුවක් දැම්මම දස ලක්ෂයයි යන්තම් පොඩි ටච් එකක් දාගන්න පුළුවන් ජීවිතේ. තා එකක් දැම්මම කෝටියයි. එහෙනම් 3යි 4යි 7යි 10යි 7 වෙනි බලයක් කියන්නේ කීයද? කෝටියයි. ලක්ෂ කෝටියක් ලක්ෂයක් කියන්නේ මොකක්ද? 10 5 වෙනි බලයක්. මේක ඕනේ නැහැ හොඳේ. මේක මට පොඩ්ඩක් මේක ලියලා පෙන්නන්න ඕනේ. නැත්නම් මේව මතක තියාගන්න ගණන් හදන්න දෙයක් නෙවෙයි. ලක්ෂ කෝටි වාරයක් කියන්නේ මොකද්ද? 10 12 වෙනි බලයක්. ඒ නිසා අපිට ඇහිපිය ගහන වෙලාවට හිත කී වාරයක් උපදී නිරුද්ධ වෙනවද? ලක්ෂ කෝටි වාරයක්. පින්නතනේ චිත්තක්ෂණ එකක් කියන්නේ මේ 10 12න් එකක්. කීයක්ද? 10 12න් එකක්. හිතන්න පුළුවන් ද පින්නතනේ ওই තරම් වේගයෙන් ඇති වෙන නැති වෙන ධාරාවක ඔන්න ඔහම එක්කෙනෙක් ඉන්නවයි කියලා කවුරු හරි අල්ලන එක ලේසි වැඩක්ද අමාරු වැඩක්ද? අමාරු. ලෞතර බුදුරජාණන් වහන්සේලාට ඕක අමාරු වැඩ නෙවෙයි. තාමත් මේ හිත ගැන කියා දුන්නේ තව ඉස්සරහට පෙනේ මේ චිත්තක්ෂණයේ කොයිතරම් හැඩතල තියෙනවද කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරාද කියලා. ඒක අපිට හිතා ගන්නවත් බෑ. අර මහත් එක්කෙනා යාගෙන ඇමේසින් කියලා තමයි කියන්නේ. වෙන කියන්න දෙයක් නැහැ. ඒ වගේ තමයි ලෞතර බුදු කෙනෙක්ට අර මේක හිතන්න බෑ. එහෙනම් පින්නතුනි මොකද්ද? සිත කායු කාලයකද චිත්තක්ෂණ එකයි. චිත්තක්ෂණ එකයි කියන එකේ තේරුම මොකද්ද? සිත ජීවත් වෙන කාලය යන්නේ. කීයද? සිත ජීවත් වෙන කාලය යන්නේ. දැන් අපි දැක්කා සියාතු 100 ජීවත් වෙච්ච කාලය කීයද? අවුරුදු 100යි. ඒ අවුරුදු 100 සියාතු 100ට අවස්ථා කීයක් තියුණද? ඉපදීම, මරණය, ජීවත් වීම. ඒ වගේම චිත්තක්ෂණයකට අවස්ථා කීයක් තියෙනවද? ඉපදීම, මරණය, ජීවත්. එය තමයි ලෝකයේ අඩුම කාලය. එහෙනම් පින්නොතිනි අපේ හිත මේ ශරීරයෙන් ගියොත් අපිට මොකද වෙන්නේ? යන්න එපා කියලා අල්ලන්නද? අල්ලන්න හැදුවට අල්ලන්න ගියොත් යනවා. ගියොත් මොකද වෙන්නේ? මේ බොඩි එකට කවල වැඩක් නැහැ. මේ බොඩි එකට පොල වැඩක් නැහැ. මේ බොඩි එකට නාවල වැඩක් නැහැ. දිස්නාක සෙන්ට් ගහලා වැඩක් නැහැ. ඒ කියන්නේ හිත මෙතනින් ගියොත් ඊට එහාට ශරීරයට ගැන කතාවක් ඇත්තේ. එහෙනම් පින්නොතිනි මේ ශරීරයේ ඉන්න වැඩකාරය කවුද? හිත. හිත ගිය තැන ශරීරයට ඇති වැඩක් නැහැ. ශරීරය ඇති දෙයක් නැහැ. ඒ නිසා පින්නතුනි මෙන්න මේ හිත මේ ශරීරයේ එක හිතක් උපදින කාලය කියලා චිත්තක්ෂණ එකයි. නමුත් මෙන්න මේ හිත ලෝකයේ ලොකු පටලැවිල්ලකට ලක් කරගෙන දෙන උඩ හිත,
යටිහිත ඔය වගේ ආදි වශයෙන් විවිධ මතිමතාන්තර වලට මේක ස්පීඩ් එක දරා ගන්න බැරුව කරලා තියෙනවා. ඒක තේරුම් ගන්න මෙහෙමයි. කොහමද? ඔන්න පින්නතුනි තියෙනවා මේ වගේ දෙයක්. මොන වගේ දෙයක්ද? අපි අර පෙරහැරවල් යන කාලේට මොකද වෙන්නේ? ගිනි බෝල දකින්න මොන දකින්නේ? ගිනි බෝල. ඒක මෙන්න මෙහෙම කම්බියක බැඳලා මෙහා අල්ල ගන්න එකක් දාලා මෙන්න මෙතන මේව කළා ගිනි බෝලයක් තියෙනවා. ගිනි බෝලේ රැලි මාල හදන බෝලෙන් කොහොමද කරන්නේ? මෙයා මේක වේගෙන් කරකවන. එතකොට මොකද වෙන්නේ? මාලයක් වගේ රවුමක් හැදෙනවා. මොකද්ද වෙන්නේ? රවුමක් හැදෙනවා. දැන් ගිනි බෝලයක් තියෙනවද? දැන් තියෙන්නේ මොකද්ද? ගිනි රවුමක්. ඇත්තටම ගිනි රවුමක් තියෙනවද? නැහැ. ඇත්තටම ගිනි රවුමක් නැහැ. එහෙනම් මොකද්ද මෙතන තියෙන මායාව? මෙන්න මේ බෝලේ කැරගෙන මේ මෙතනින් ගිහිල්ලා නැවත මෙතෙන්ට එන්න ගත වෙන කාලය මොකද වෙන්නේ? එච්චර විශාල කාලයක් නෙවෙයි. ඒ නිසා පින්නතුනි අපිට පේන්නේ මොකක් වශයෙන්ද? මොකක් වශයෙන්ද පේන්නේ? ගිනි රවුමක් වශයෙන්. ඇත්තටම වෙන්නේ ගිනි බෝලේ ඇත්තටම තියෙන එක තැනක එක මොහොතක් විතරයි. එක තැනක එක මොහොතක් විතරයි. නමුත් අපිට පේන්නේ මොකද්ද? ගිනි බෝලයක්. ඒ වගේම තමයි පින්නතුනි අපි හිතන්නේ පුංචි කාලේ තිබිච්ච හිත දැන් තියුණයි කියලා. අපිට හිතෙනවා පුංචි කාලෙම තියෙන හිතයි දැන් තියෙන්නේ කියලා. මම ගමේ කතා කියනකොට ඒ ගමේ හිටපු හිතයිද දැන් තියෙන්නේ? නෑ. ඒ සිත එතන නිරුද්ධ වුණා. මේ පින්නතුන් මෙතෙන්ට ආපු වෙලාවේ තියෙන හිත දැන් තියෙන්නේ? නෑ. ඒ හිත එතන නිරුද්ධ වුණා. දැන් මීට කලින් වචනයකට කලින් ආපු හිත දැන් තියෙන්නේ? ඇහිපිය ගහන වෙලාවට කී වාරයක්ද? ලක්ෂ කෝටි වාරයක් හිත ඉපද නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ පින්න අපේ ජීවිතය කියන්නේ සිත් වැලක්. මොකද්ද? සිත් වැලක්. ඒක ස්පීඩ් එක නිසා අපිට හිතෙන්නේ එකම හිතක අපි ඉන්නවයි කියලා. මොන හිතකද ඉන්නේ? අන්නේ හිතින් මෙන්න මේ වගේ පොරොන්දුවක් දුන්නා සිරිපාලකට කුසුම ඇන්ටි අපේ ගමේ. සිරිපාලට මෙන්න මෙහෙම කියලා තියුණා. කොහොමද කියලා තියුනේ? සිරිපාල ඔයා මගේ රත්තරන්. රත්තරන් වස්තුව මං ඔයා ලුණුයි බතු කෑවත් ඔයා අත්හැරලා යන්නේ නැහැ. සිරිපාලට කවුද පොරොන්දුව දුන්නේ? කුසුම. සිරිපාල ලණුව ගිල්ලා. ටික කාලයක් යනකොට සෝමපාලත් එක්ක කුසුමක් පැනලා ගියා. දැන් කුසුම වයසයි. අභිධර්ම පන්තියටත් ගාල්ලා ඇවිල්ලා තියුණා කියලා හිතමුකෝ. ඊට පස්සේ කුසුමක්කට කියනවා මොකද්ද? කුසුමක්කට කියන ඇයි කුසුමක්ගේ සිරිපාලයියට එහෙම කරේ? හාමුදුරනේ මම ඒ කාලේ එනකොට හිත ගැන දැනගෙන හිටියේ නෑ. මම ඒ කාලේ අභිධර්මයේ දැනගෙන හිටියේ නෑ. හාමුදුරනේ දැනගෙන හිටියනම් කවදාවත් පොරොන්දු දෙන්නේ නෑ. ඇයි මොකද? ඒ පොරොන්දු දෙන හිතත් එතරම් නිරුද්ධ වෙලා තියේදී කොහොමනම් පොරොන්දු ඉෂ්ට කරන්නද? පොරොන්දු දෙන හිතත් එතනම ඉවරයි. එහෙනම් ඉතින් කුසුමක කොහොම පොරොන්දු රකින්නද? ඒ නිසා පින්නතුනි අපේ ජීවිතය ඔය වගේ තමයි. මේ ලෝකේ විශ්වාස කරන්න දෙයක් නැත්තම් ඒ විශ්වාස කරන්න නැති දේ මොකද්ද? හිත. මොකද ඒ තරම් වේගයකින් එයා ඉපද නිරුද්ධ වෙලා යනවා. එහෙනම් පුංචි කාලේ හිටපු අය නෙවෙයිද මේ ඉන්නේ? ඒ අයත් තමයි. හැබැයි ඒ අයත් නෙවෙයි. පිස්සු වගේ නේද? පිස්සු තමයි. ඔන්න බලන්න. ඔන්න බලන්න ඒක ඇයි. ඔන්න ඉන්නවා දැන් මම ඉන්නවා මේ කවුද ඉන්නේ? මම හාමුදුරුවෝ ඉන්නවා. තට්ටේ. හරිද? ඔම ඉන්න. දැන් මම හැදුනේ කොහෙන්ද? අපේ අම්මගේ තාත්තයි නිසා. කවුද අම්මයි? තාත්තයි නිසා. මමනේ. අපේ තාත්තාවේ කොහෙන්ද? තාත්තගේ තාත්තයි තාත්තගේ අම්මයි නිසා. අපේ සීයාවේ කොහෙන්ද? සීයාගේ තාත්තයි සීයාගේ අම්මයි නිසා. මෙයාට කිව්වා තාත්තා. ෆාදර්. මෙයාට කිව්වා මොකද්ද? සීයා ග්‍රෑන්ඩ්ෆාදර්. මෙයාට කියන්නේ මොකද්ද? සීයාගේ තාත්තා මොකද්ද? ඉංග්‍රීසියෙන් නෙමෙයි මං අහන්නේ සිංහලෙන්. මොකද්ද? මොකද්ද? මුත්තාත්තා. මෙයාගේ තාත්තට මොකද්ද කියන්නේ? මෙයාගේ තාත්තට මුත්තාත්තගේ තාත්තට මොකද්ද කියන්නේ? මී මුත්තා. මීපා. දැන් බලන්න මම කියලා කියන්නේ අපේ තාත්තද? තාත්තා මම වුණා නම් උගන්නලා හමාරයි. මොකද අපේ තාත්තා ජීවිතෙන් භාගයක්ම ඉඳලා තින්නේ හිරගෙවල් වල. ඊටවට පින්නදෙනි තාත්තා මම නෙවෙයි. හැබැයි තාත්තා කියන්නේ මගෙන් වෙන් වෙච්ච කෙනෙක්ද? ඒත් නෑ. හැබැයි තාත්තගේ මොඩල් එක එකක් නෙවෙයි මම. මොඩල් එක එකක් තමයි. හැබැයි මම කියන්නේ තාත්තා නෙවෙයි. තාත්තා කියන්න පුළුවන්ද මට? බෑ. හැබැයි මම තාත්තගේ පරම්පරාවේ කෙනෙක් නෙවෙයිද? පරම්පරාවේ කෙනෙක්. කාගේ කෙනෙක්ද? පරම්පරාව. අපේ තාත්තාද මේ 100 කියන්නේ? නෑ. අපේ තාත්තට 100 කියන්නේ නෑ. 100ටද අපේ තාත්තා කියන්නේ? නෑ. හැබැයි 100ගේ පරම්පරාවෙන් තාත්තා අයින් වෙලාද? නෑ.
ඒ වගේ තමයි පුංචි කාලේ තිබිච්ච හිතට නෙවෙයි දැන් තියෙන හිත කියන්නේ. හැබැයි හිත පුංචි කාලේ හිතට නෑකම් කියනවද නැද්ද? නෑකම් කියන එන අපේ ජීවිතය කියන්නේ හිත පරම්පරාවක්. මොන පරම්පරාවක්ද? සිත් පරම්පරාවක්. හැබැයි කිසි දිනක පුංචි කාලේ හිතච්ච තියෙන හිත දැන් එන්නේ අද තියෙන හිත ලබන සතියට එන්නේ නෑ. හැබැයි අද තියෙන හිත ලබන සතියට නෑකම් කියනවද නැද්ද? නෑකම් කියනවා. එහෙනම් හිත කියන්නේ මොකද්ද? සිත් පරම්පරාවක්. තාම මේක තේරෙන්නේ නෑ. ඒ නිසා ඉස්සරහට හොඳටම තේරෙයි. සමහර විට නොතේරෙයි. සමහර විට තේරෙයි. ඔන්න දැන් පිනොද ලෝකේ භෞතික දේවල් අතර අඩු කුඩාම එකකේ මොකද්ද? සුද්ධාෂ්ටකය. මොකද්ද? සුද්ධාෂ්ටකය. එතන තියෙන ධර්මතාවට මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. 8යි. ලෞතර බුදුරජාණන් වහන්සේ දකින්න මෙයාත් උපදිනවා. මෙයා මොකද වෙන්නේ? මෙයාත් උපදිනවා. කුඩාම එකකයත් අවකාශයේ උපදිනවා. මොකද්ද වෙන්නේ? උපදිනවා. ඉපදුනොත් යම් කෙනෙක් මෙලවේ මැරෙනවා. මෙයාත් මැරෙනවා. මොකද්ද වෙන්නේ? මෙයාත් මැරෙනවා. ඒ අතර කාලය තුල මොකද වෙන්නේ? ජීවත් වෙනවා. පින්නතනේ ලෞතර බුදුරජාණන් වහන්සේ මෙයා උපදිනවත් දකින්නවා. මෙයා මැරෙනවත් දකින්නවා. මෙයා ජීවත් වෙනවත් දකින්නවා. හැබැයි මෙයා හිතට වඩා පොඩ්ඩක් වැඩියෙන් ජීවත් වෙනවා. මොකද වෙන්නේ? සිතට වඩා පොඩ්ඩක් වැඩියෙන් ජීවත් වෙනවා. මොකද්ද වෙන්නේ පින්නතනේ? සිතට වඩා පොඩ්ඩක් වැඩි. හැබැයි සිතට වඩා පොඩ්ඩක් වැඩි වුණාට ලොකු කාලයක් ජීවත් වෙන්නේ නම් නෑ. ඒ නිසා මෙයා තප්පර ගණන් වලින් මිනිත්තු ගණන් වලින් දවස් ගණන් වලින් කියන්න බෑ. මෙයා කියන්න වෙන්නේ මොකද්ද? හිතේ හැටියට කියන්න වෙන්නේ. මොකේ හැටියටද? සිතේ හැටියට. හිත වගේ 17 ගුණයක් මෙයා ජීවත් වෙනවා. කී ගුණයක්ද? 17 ගුණයක්. එහෙනම් හිතේ ආවුස චිත්තක්ෂණ 1යි නම් මෙයාගේ ආවුස කීයද? කීයද? එයා වගේ 17ක් නම් චිත්තක්ෂණ 17. මෙයාගේ ජීවත් මුළු කාලය තමයි චිත්තක්ෂණ 17යි. සිත වගේ 17 සිතට වඩා ಗುಣ 17කින් ඉන්නවා මෙයා. ඒක තේරුම් ගන්න මෙහෙමයි. දැන් අර අවුරුද්දේ ළමයෙක් මැරුණේ. එයා වගේ සුනාමියට අහුවෙච්ච ළමයා අවුරුදු කීයක් ජීවත් වුණාද? 17 ගුණයක්. 100 කී ගුණයක් ජීවත් වුණාද? 100 ගුණයක්. එහෙනම් හිත කියන්නේ චිත්තක්ෂණ 1යි නම් මෙයාගේ අවශ්‍ය කීයද? චිත්තක්ෂණ 17යි. මෙන්න මේ චිත්තක්ෂණ 17 තුල මෙයා උපදිනවා. මෙයා මොකද වෙන්නේ? උපදිනවා. පළවෙනි ෂණේ උපදිනවා. 17 වෙනි ෂණේදී මෙයා මොකද වෙන්නේ? මැරෙනවා. කීවෙනි ෂණේදී මැරෙන්නේ? 17 වෙනි ෂණේදී මෙයා විනාශ වෙනවා. 17 වෙනි ෂණේදී මෙයා විනාශ වෙනවා. කීවෙනි ෂණේද? 17 අඳින්න බෑ. අඳින්න දෙයක් නැහැ. මෙයා පින්නතුනි ඉපදිනු මොහොතේ ඉඳන් මොකද වෙන්නේ? චිත්තක්ෂණ කීයක් ජීවත් වෙනවද? 15ක්. එහෙනම් මෙයාට 15ක් ආතල් එකේ ඉන්න පුළුවන්ද බැරිද? පුළුවන්. 15ක් ආතල් එකේ ඉන්න මෙයාට ඉපදිනු මොහොතේ ඉඳලා මෙයා changing වෙනස් වෙමින් ජරා ශක්තිය අඩු වෙනවා. වෙනස් වෙමින් මොකද වෙන්නේ? ශක්තිය අඩු වෙනවා. මොකද්ද වෙන්නේ පින්නතුනි? ශක්තිය අඩු වෙලා ගිහින් නැති වෙනවා. එහෙනම් පින්නදී ලෞතර බුදුරජාණන් වහන්සේ දක්වන මෙයා ඉපදිනවා. මෙයා 17 වෙනි චිත්තක්ෂණෙදී මෙයා මැරෙනවා. ඒ වගේම චිත්තක්ෂණ පාලයක් තුල මොකද වෙන්නේ? මෙයා ජරාවට, ඒ කියන්නේ ශක්තිය අඩු වෙමින් මරණය කරා යනවා. එහෙනම් මෙයා උපදිනු මොහොතේ ඉඳලා මෙයාට උරුම මොකද්ද? වෙනස් වීම උරුමයි. මොකද්ද උරුම? වෙනස් වෙනවා පින්නතුනි, වෙනස් වෙනවා. නතර කරන්න බෑ. ඒ වගේම අපි ජරාවටපත් වීම කියන්නේ සබද්ද දුකද්ද? මෙයා වෙනස් වෙන සෑම සනත්‍රයේදී මෙයා භාජනය වෙන්නේ මොකටද? දුකට භාජනය වෙනවා. මොකටද භාජනය වෙන්නේ? දුකට භාජනය වෙනවා. ඒ වගේම ලෞතර බුදුරජාණන් වහන්සේ දකිනවා මෙන්න මේ වෙනස් වීමනු ජරාවටපත් වීමත් චිත්තක්ෂණ 18ක් දක්වා දෙන්න බෙහෙතක් නැහැ. මෙයා චිත්තක්ෂණ 18ක් ජීවත් කරන්න බෑ. ඒ වගේම මෙයා සුද්ධාෂ්ටකය මෙයාට බලපෑම් කරන්න කාටවත් බෑ. ඒ වගේම තමයි මෙයා චිත්තක්ෂණ 15න් 16න් මරන්න පුළුවන් කෙනෙකුත් නැහැ. මෙයා ඉපදුනොත් කීයටද මැරෙන්නේ? චිත්තක්ෂණ 17ෙම තමයි. 18ක් ජීවත් වෙන්නේ නැහැ. 16ට කලින් යන්නේ නැහැ. ඒක එයාගේ නේචර් එකක්. ඒක තමයි එයාගේ ස්වභාවය. ස්වභාවය කියන්නේ මොකද? ගංගාවක් උඩ ඉඳලා පහළට මිසක් පහළ ඉඳලා උඩට ගලන ගංගා නැහැ. ඒ වගේම පින්නතුනි දියැලක් ගෙලින්දලා පහළට කඩා හැලෙනවා මිසක් පහළ ඉඳලා ඉහළට කඩා වැටෙන්නේ නැහැ. ඒවා මොකද්ද? නේචර්. ඒවා තමයි ස්වභාව දහමේ ලස්සන දායාද. ඔය තමයි මෙයාගේ නේචර් එක තමයි මොකක්ද? මෙයා ඉපදිනු මොහොතේ ඉඳලා 17 වෙනි චිත්තක්ෂණේ විනාශ වෙනවා. බුදුරජාණන් වහන්සේ දකින්නවා 18ක් ජීවත් වෙන්නෙත් නැහැ. 16න් මැරෙන කිසිම සුද්ධාෂ්ටකයක් නැහැ. එහෙනම් මෙන්න මෙයාට තියෙන පොදු ධර්මතා තුනක් ලෞතර බුදුරජාණන් වහන්සේ දකින්නවා. මෙයා මොකද්ද? ඉපදිච්ච මොහොතේ ඉඳන් මෙයාගේ ස්වභාවය මොකද්ද? වෙනස් වෙනවා. මොකද්ද ස්වභාවය? වෙනස් වෙනවා. changing. එහෙනම් ලෝකයේ සුද්ධාෂ්ටකයට තියෙන එකම සනාතන ධර්මය මොකද්ද? වෙනස් වීම.
මොකද්ද? විනාශ වීමට බුදුරජාණන් වහන්සේලාගේ වචනින් කියන අනිච්ච කියලා. මොකද්ද කියන්නේ? අනිච්ච. ආච්චි නෙවෙයි මොකද්ද? අනිච්ච. ඊළාට පින්නතුනි මෙයාගේ තවත් නේචර් එකක් තියෙනවා. මෙයා වෙනස් වෙන සෑම මොහොතකම මෙයාගේ ශක්තිය අඩු වෙනවා. එහෙනම් මොකද්ද වෙන්නේ? දුකට භාජනය වෙනවා. මෙයා මොකට භාජනය වෙන්නේ? දුකයි. ඊළඟ බුදුරජාණන් වහන්සේ දකින්න සුද්ධාෂ්ටකයේ තියෙන නේචර් එක තමයි මොකද්ද? දුක. එහෙනම් ඒකට පාලියෙන් කියන්නේ දුක්ඛං කියලා. මොකක්ද කියන්නේ? දුක්ඛං. තවත් නේචර් එකක් තියෙනවා. මෙයාව හැන්ඩල් කරන්න මෙයාව පාලන බලයකට ගන්න පුළුවන් බෙහෙතකුත් නැහැ. ඊට කලින් මරන්න පුළුවන් జగතෙකුත් නෑ. මෙයා ඉන්නේ මෙයාගේ වෙනස් වෙන නේචර් එකේ, දුකේ නේචර් එකේ. ඒ නිසා මෙන්න මේ කාලයටවත් මෙන්න මේ ස්වභාවයටවත් කාටවත් බලපෑම් කරන්න පුළුවන් කෙනෙක් බුදුරජාණන් වහන්සේ දකින්නේ. ඒ නිසා මෙන්න මේක ඊළඟ නේචර් එක මොකද්ද? හැන්ඩල් කරන්න බෑ. ඒ කියන්නේ වසඟ කරගන්න බෑ. ඕන විදියට පවත්වන්න බෑ. අන්න එකට පාලියෙන් කියන මොකද්ද? අනාත්මයි කියලා. මොකද්ද කියන්නේ? අනාත්මයි. සුද්ධාෂ්ටකයේ අවශ්‍ය කීයද පින්නතුනි? චිත්තක්ෂණ 17යි. ඒකට කාල කීයක් තියෙනවද? ඉපදීම, මරණය, ජීවත් වීම. ඉපදිනේ පළවෙනි ශරණේ නම් මැරෙන්නේ 17න් 15ක් ජීවත් වෙන්නේ මොකද්ද? වෙනස් වෙවි. ඒ නිසා පින්නතුනි හිතට වඩා වැඩි කාලයක් ජීවත් වුණත් එයාට මේ ත්‍රිලක්ෂණයෙන් ගැලවෙන්න බෑ. මොකද්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. දැන් අපි මුලදී කිව්වා මෙන්න මෙහෙම කතාවක්. මොකද්ද? මොකද්ද කිව්ව කතාව? මේ මහ පොළොවේ මොන ධාතු අධික සුද්ධාෂ්ටකද තියෙන්නේ? මේ මහ පොළොවේ මොන ධාතු අධික සුද්ධාෂ්ටකද පින්නතුනි තියෙන්නේ? පඨවි ධාතු අධික සුද්ධාෂ්ටක. මොන ධාතු අධික සුද්ධාෂ්ටකද? පඨවි ධාතු අධික. මේ සාගරයේ තියෙන මොන ධාතු අධික සුද්ධාෂ්ටකද? ආපෝ ධාතු අධික සුද්ධාෂ්ටක. මොන ධාතු අධිකද? ආපෝ ධාතුව. ඒ සුද්ධාෂ්ටක. මේ හුලඟේ තියෙන මොන ධාතු අධික සුද්ධාෂ්ටකද? වායෝ ධාතුව. එහෙනම් පින්නොනි සුද්ධාෂ්ටකයක අවශ්‍ය චිත්තක්ෂණ 17යි නම් හැම මොහොතකම මේ පෘථුවියේ ස්වභාවය මොකද්ද? ඇති වෙනවා, නැති වෙනවා. මේ අපි පය ගහලා ඉන්න පෘථුවිය හැම මොහොතකදී මොකද්ද වෙන්නේ? ඇති වෙනවා, නැති වෙනවා. හිතේ අවශ්‍ය චිත්තක්ෂණ එකයි. එයා හිපිය ගහන වෙලාවට ලක්ෂ කෝටි වාරයක් උපදින නිරුද්ධ වෙනවා. එහෙනම් පින්නොනි සුද්ධාෂ්ටකයේ හිපිය ගහන වෙලාවට කී වාරයක් උපදින නිරුද්ධ වෙනවද? මෙන්න මේ 10 12 වෙනි බලය බෙදන්න ඕන කීයෙන්ද? 17. එතකොට පින්නතුනි දෙන්නේ මුලට අරගෙන බෙදුවොත් කීයද? 17න් බෙදුවම 85ට 5යි 15ට 8යි 100 5.8යි. තා බිඳුවක් ගත්තොත් 58 ගුණ කිරීම 10 9 වෙනි බලයක් ආසන්න වශයෙන්. 10 7යි කියන්නේ කීයද? කෝටියයි. 10 8යි කියන්නේ කෝටි 10යි. 10 9යි කියන්නේ කීයද? කෝටි 100යි. එහෙනම් පින්නතුනි 58 ගුණ කිරීම කෝටි 100ක් වේගෙන් ඇහිපිය ගහන වෙලාවට සුද්ධාෂ්ටකයේ ඇතුව නැති වෙනවා. ඇති වෙනවා, නැති වෙනවා. එහෙනම් මේ මහා පෘථුවිය සුද්ධාෂ්ටක ගොඩක්. අපේ ශරීර කියන්නේ සුද්ධාෂ්ටක ගොඩක්. එහෙනම් අපේ ශරීර මොකද? ඇති වෙනවා, නැති වෙනවා. අන්න ඒකට හද පොන්චි විෂුවල් එකක් තියුණා. ඔන්න පින්නතුනි බලන්න. ඔන්න ඔය හදපු ඇනිමේෂන් එක බොරුවක්. ඕක ඇත්තක් නෙවෙයි. ඔය වගේ සුද්ධාෂ්ටකයක් අපිට ඇහෙන් දකින්න පුළුවන් කමක් නැහැ. අර මේ ශරීරය එකක් ගත්තොත් අපි දල වශයෙන් අදහසක් ගන්න. මේ ශරීරය කියන්නේ සුද්ධාෂ්ටක ගොඩක්. ඒ ශරීරයේ එක සුද්ධාෂ්ටකයක් තමයි අර ඇති වෙමින් නැති වෙන්නේ. ඒ වගේ අර රවුමක් එල්ල කරපු තැනක් බැලුවොත් ඒ රවුම මොකද වෙන්නේ? හැමතිස්සෙම ඇති වෙනවා, නැති වෙනවා. මුළු බොඩි එකම කියන්නේ සුද්ධාෂ්ටක ගොඩ නම් මේ හැම මොහොතම බොඩි එකේ නේචර් එක මොකක්ද? ඇති වෙනවා, නැති වෙනවා. එහෙනම් වෙනස් වීම. ඒකෙන් ගලව ගන්න පුළුවන් කෙනෙක් නැහැ. එහෙනම් මේ ශරීරයේ ඊළඟ ලක්ෂණය මොකද්ද? දුකයි. ඒ වගේම ඒකෙන් කාටවත් ඒකෙන් අයින් කරවන්න බෑ. ඒක හැන්ඩල් කරන්න බෑ. එහෙනම් මොකද්ද මේ ශරීරයේ ඊළඟ ලක්ෂණය? අනාත්මයි. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන් අපේ ශරීරය වගේම මහ පෘථිවිය වගේම ඔක්කොම ගොදුරු වෙලා තියෙන මේ විශ්වයේ. ඇයි ඒක එයා ජීවත් වෙන වැඩි කාලයක් නැහැ. එහෙනම් චුට්ටක් බලන්න මේ පැත්ත. පින්නතුනේ මේ මහ පෘථිවිය කියන්නේ ওই වගේ දෙයක්. මම මේ පින්නතුන්ට කිව්වා මනුස්ස ලෝක කෝටි 100ක් කියනවා කියලා. ඔන්න දැන් එන හොඳට අහගන්න. ඒකේ හැටි මෙහෙමයි. එතකොට පින්නතුනේ ලෞතර බුදුරජාණන් වහන්සේ එක් දිනක් ධර්මයට දේශනා කරා මොකක්ද? සිකී බුදුරජාණන් වහන්සේ කාලේ ගැන. මොන බුදුරජාණන් වහන්සේ කාලේ? සිකී බුදුරජාණන් වහන්සේ කාලේ. සිකී බුදුරජාණන් වහන්සේ ජීවත් වුණේ මේ පෘථුවියේ නෙවෙයි. සිකී බුදුරජාණන් වහන්සේ බුදු වුණේ මේ පෘථුවියේ. මේ මොන පෘථුවියේද? සිකී බුදුරජාණන් වහන්සේ ජීවත් වුණේ මේ පෘථුවියේ ඉඳලා පෘථුවි 61කට කලින්. ඒ කීයකට කලින්ද? 61. ඒ කියන්නේ මහා කල්ප 61කට කලින්. මීට මේ පෘථුවිය මේ අවකාශය උපදින්න කලින් මොකද්ද තිබුණේ? මහා පෘථුවිය 61ක් ඇති වෙන නැති වෙන කාලයක්. අන්න ඊට 61කට කලින් පෘථුවියක් ගැන අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ කිව්වා. අන්නේ පෘථුවියේ පහළ වුණා කවුද? වීසති සේත සුදන්තෝ. උඩු ඇඳෙද්දත් 20යි යටි ඇඳෙද්දත් 20යි. චක්ක වරංකිත රත්ත සුපාදෝ. යටිපතුල් රෝස පාටයි. ගෝප කුමෝ අබි නීල සුනෙත්තෝ. ගව පැටියෙක් වගේ ලස්සන නිල් පාට
දැස් තියෙන පුරුෂයෙක් ඉපදුනා. සිකී නමින් සම්මා සම්බුදු වුණා. මොන නමින්ද? සිකී නමින්. අන්නේ බුදුරජාන් වහන්සේගේ කාලේ ආවුස මිනිස්යාගේ අවුරුදු 70000යි කිව්වා. අන්නේ ඒ බුදුරජාන් වහන්සේට ශ්‍රාවක සන්නිපාතයක් හිටිය කිව්වා 1,60,000ක. ඒ වගේම මේ සිකී බුදුරජාන් වහන්සේට හිටිය කිව්වා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනමක්. ඒ දෙනමගේ නම තමයි මොකද්ද? අබීබු සම්භව. මොකද්ද නම? අබීබු සම්භව කියලා. අපේ ගෞතම බුදුරජාන් වහන්සේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම කවුද? සරියුත් මුගලන්. එතකොට පින්නත් මෙන්න මේ අබීබු කියන ශ්‍රාවකයට විශේෂ බලයක් තිබුණා මොකක්ද? සාස්ත්‍රී ලෝක ධාතුවකට එකතැන ඉඳලා කතා කරන්න පුළුවන් කිව්වා. මොකටද කතා කරන්න පුළුවන් කිව්වේ? සාස්ත්‍රී ලෝක ධාතුවට. පින්නතනි ඉතින් ඔහොම කිව්වා. ඉතින් මේ එක දවසක් මේ සිකී බුදුරජාන් වහන්සේ දේශනා කරා කිව්වා අබීබු සාස්ත්‍රී ලෝක ධාතුවම කම්පාවටපත් කරන්න කතා කරන්න කිව්වා. එතකොට මේ අබීබු කියන ශ්‍රාවකයා අහසට නැගිලා කොහොමද කතා කරේ? ආරමත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනේ දුනාත මච්චු නෝසේනං නාලා ගාරංච කුංජරෝ. ආරමත නික්කමත අරබන්න නැගිටින්න බුද්ධ ශාසනයේ යෙදෙන්න බලවත් හස්ති රාජයේ වන බට කැලයකට පැටලා බට කැල බිඳින්නාසේ මාරසෙනක පරදවා සිකී බුද්ධ ශාසනය සම්පූර්ණ කරන්න කියලා කිව්වා. මොකද කිව්වේ? ආරමත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනේ දුනාත මච්චු නෝසේනං නාලා ගාරංච කුංජරෝ කියලා කිව්වා ඇහෙන. ඉතින් ඔක මුළු සාස්ත්‍රී ලෝක ධාතුවම ওই ශබ්දය ඇහුවා කිව්වා. එතකොට ධර්මයේ මතක තියාගන්නේ කවුද? ආනන්ද ස්වාමීන් වහන්සේ. ඉතින් ආනන්ද හාමුදුරුවෝ මේක හොඳට මතක තියාගත්තා. ලෞතර බුදුරජාණන් වහන්සේ නිදහසේ වැඩ ඉන්න අවස්ථාවක පින්නතුනේ ආනන්ද ස්වාමීන් වහන්සේ මොකද කරේ? පත් කඩේ ගිහිල්ලා දාලා වන්දනා කරා. වන්දනා කළ බුදුරජාණන් වහන්සේ අහනවා භාග්‍යතුන් වහන්සේ ධර්මයේදී මෙන්න මෙහෙම කතාවක් කිව්වා. මීට කල්ප 61කට කලින් පෘථුවියක් කියලා ඒ පෘථුවියේ හිටපු සිකී බුදුරජාණන් වහන්සේ ගැන කිව්වා. ඒ වගේම අබීබු සම්භව කියලා අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනමක් හිටිය කිව්වා. මේ අබීබු කියන ශ්‍රාවකයට සාස්ත්‍රී ලෝක ධාතුවටම කතා කරන්න පුළුවන් කො එක තැනක ඉඳලා. මට ආසයි භාග්‍යතුන් වහන්සේ දැනගන්න භාග්‍යතුන් වහන්සේලාට ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේලාට සුගතයන් වහන්සේලාට එක තැනක ඉඳලා කොච්චර දුරට කතා කරන්න පුළුවන්ද කියලා. කොච්චර ලෝකවලට කතා කරන්න පුළුවන්ද කියලා. ආනන්ද ඔය අහන ප්‍රශ්නය දුකින් එතර වීම පිණිස හේතු වෙන්නේ නැහැ. මොකෙන් එතර වීම පිණිසයි? දුකින් එතර වීම පිණිස. ඔය අහන ප්‍රශ්නේ මම කිව්වා කියලා ඔබ දුකෙන් නිදහස් වෙන්නේ නැහැ. ඒක නිසා ඔක අත්හැරලා දාන්න කිව්වා. මොකද්ද කිව්වේ? අත්හැරලා දාන්න කිව්වා. නමුත් ආනන්ද හාමුදුරුවෝ රහත් වෙලා හිටියේ නැහැ. ආනන්ද හාමුදුරුවෝ අනේ භාග්‍යතුන් වහන්සේ එහෙම කියන්න එපා. මට ආසයි දැනගන්න අර කතාව අර විදියටම කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේලාට සුගතයන් වහන්සේලාට තථාගතයන් වහන්සේලාට කොච්චර දුරට එක තැනක ඉඳලා කතා කරන්න පුළුවන්ද කියලා. කෝ ආනන්ද නැවත වතාවක් මට කියන්න තියෙන ඔයකට මම උත්තර දුන්න කියලා ඔබ දුකින් නිදහස් වෙන්නේ නැහැ. අනිත්‍ය ස්වභාවයෙන් නිදහස් වෙන්නේ නැහැ. අනාත්ම ස්වභාවයෙන් නිදහස් වෙන්නේ නැහැ. එන ආනන්දෝක අත්හැරලා දාන්න කිව්වා. ඊට පස්සේ කෝ තුන්වෙනි වතාවෙත් බුදුරජාණන් වහන්සේලා අර විස්තෝරියකම කියලා ඇහුවා. ආසයි මට දැනගන්න භාග්‍යතුන් වහන්සේ කොච්චර පුළුවන්ද බුදුරජාණන්. එහෙනම් ආනන්ද තන් සුනාත මනාකොට අහන්න කිව්වා ආනන්ද. එහෙනම් ආනන්ද සහස්ත්‍රී ලෝක ධාතුවක් කියලා කියන්නේ මොකක්ද? ඉතින් ආනන්ද ආන්නවා ආනන්ද මොකද්ද මේ සාස්ත්‍රී ලෝක ධාතුවක් කියන්නේ? ඒ වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ කිව්වා භගවන් නෙත්තිකා. මොකද්ද කිව්වේ? භගවන් නෙත්තිකා. භගවන් මූලිකා. මග්ග කෝවිදු. අමත දුන්දුබි. ඊළඟට අමත දාදා. ඒ කියන්නේ භගවන් නෙත්තිකා භාග්‍යතුන් වහන්සේ නෙද්දක කොටගෙනයි මේ ශාසනය තියෙන්නේ. භගවන් මූලිකා භාග්‍යතුන් වහන්සේ මුල් කොටගෙනයි මේ ශාසනය තියෙන්නේ. අමත දුන්දුබි. අමාබෙරේ වයන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ වගේම අමත දදා අමා ධර්මයේ දන් දෙන්නේ බුදුරජාණන් වහන්සේ. සුගතයන් වහන්සේ දේශනා කරන්න තථාගතයන් වහන්සේ දේශනා කරන්න මම ඒ විදිහට මතක තියාගන්නම් කිව්වා. මොකද්ද කිව්වේ? මම ඒ විදිහට මතක තියාගන්නම්. අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කිව්වා ආනන්ද එහෙනම් මනාකොට අහන්න. ආනන්ද මේ මහා පෘථුවිය තියෙනවා. මොකද්ද තියෙන්නේ? මේ මහා පොළොව ආශ්‍රිත පෘථුවියක් තියෙනවා. මේකේ තමයි මිනිස්සු ජීවත් වෙන්නේ. කවුද මේ ඔහෙ බලන්නේ උට මෙහෙ බලාගන්න. නැත්නම් ඔක තේරෙන්නේ නැහැ. මොකද මහා පොළොවක් තියෙනවා. මෙන්න මේ මහා පොළොවේ පිනතුනි මිනිස්සු ජීවත් වෙනවා. මේ මහා පොළොවත් එක්ක තියෙනවා තිරිසන් ලෝකයක්. මොන ලෝකයක්ද තියෙන්නේ? තිරිසන් ලෝකයක්. සතර අපා සත්තු ඉන්නවා. ඒ වගේම පිනතුනි මෙන්න මේ මහ පොළොවේ හරියට කිඳා බහගෙන ගියොත් මෙන්න මේකේ නිරයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? අප්‍රමාණ දුක් විඳින සත්තු ඉන්නවා. ඒ වගේම මේ පෘථිවිය වටා තියෙනවා പ്രേත ලෝකයක්. ඉතින් මේවා ඇස් වලට දකින්න බෑ. මෙන්න මේ ලෝකේ වටා තියෙනවා പ്രേත ලෝකයක්. එහෙනම් පිනතුනි අපේ පෘථිවිය අසුරු කරගෙන එකිනෙකට වෙනස් ලෝක හතරක් තියෙනවා. මොකද්ද? නිරය, പ്രേත ලෝකය, අසුරනිකාය හා ඊළඟට මොකද්ද? තිරිසන් අපාය, ඊළඟට මනුස්ස ලෝකය. අර chart එකේ තියෙන පිනතුනි යටම මොකක්ද? යටම තියෙන ඒ chart එක යට පොඩ යටට ගන්නවද?
දැන් තා චුට්ටක් යට චුට්ට. අන්න තියෙන නරකය, තිරිසන් ලෝකය, പ്രേත ලෝකය, අසුරනිකය. දැන් කටපාඩම් කරන්න ලියන්න දෙයක් නැහැ. දීපු පොතේ තියෙනවා. එතකොට පින්නතුනි දැන් පොත හරවන්න එපා. ඊළඟට තියෙනවා මිනිසා තියෙනවා. ඊට ඉහළට තියෙනවා පින්නතුනි මේ පෘථුවියෙන් ඉහළට සියුම් වූ සුද්දාෂ්ටක වලින් හැදිච්ච ලෝක 6ක්. ඒකට මොනවද කියන්නේ? දිව්‍ය ලෝක 6ක් තියෙනවා. කීයක් තියෙනවද? දිව්‍ය ලෝක 6ක් තියෙනවා. 6යි. ඊට ඉහළට ගත්තට පස්සේ තව චුට්ටක් උඩට ගියොත් එතන තියෙනවා ලෝක 16ක්. කීයක් තියෙනවද පින්නතුනි? බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. තවත් ඊටාම සියුම් ධාතු වලින් හැදිච්ච ලෝක 16ක් තියෙනවා. බ්‍රහ්ම පාරිසජ්ජා, බ්‍රහ්ම පුරෝහිතා, මහා බ්‍රහ්ම, අපමානබා, පරිත්තාබා, ආබස්තර ආදී වශයෙන් සුභකින්නක වේහප්පල යනකම් බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. කීයක් තියෙනවද? 16යි. ඊට ඉහළට තියෙනවා අසඤ්ඤේ සත්‍ය කියලා ලෝක 4ක්. ඒවා ධාතු සුද්ධාෂ්ටක වලින් හැදිලා නැහැ. ඒ නාම ධර්ම. ඒවා ගැන හිතන්න එපා. එතකොට පින්නොතින් මෙන්න මේකට කියනවා ලෝක ධාතුවක් කියලා. කීයක් මොකද්ද කියන්නේ? ලෝක ධාතුව. ලෝක ධාතුවේ තියෙනවා 31 තලයක්. කී තලයක්ද? 5යි 6යි 11යි 16යි කීයද? 27යි 4යි 31යි. 31 තලයක් තියෙනවා. මෙන්න මේකට කියනවා මොකක්ද? ලෝක ධාතුවක් කියලා. මොකද්ද කියන්නේ? අමල නිදිද? නෑනේ. ලෝක ධාතුවක් කියලා. කීයද මොකද්ද කියන්නේ? ලෝක ධාතුවක්. නිදා ගන්න මම නැගිටවන්න. හරිද? 31 තල. එතකොට ලෝක ධාතුවක් කියන්නේ එකිනෙකට වෙනස් තල 31කින් හැදිච්ච එකට කියනවා මොකද්ද? ලෝක ධාතුවක්. අබීබු කියන ශ්‍රාවකයාට කතා කරේ ලෝක ධාතුවකට නෙමෙයි මොකද්ද? සහස්ත්‍රී ලෝක ධාතුවකට. මොන ලෝක ධාතුවකටද? ආනන්ද සහස්ත්‍රී ලෝක ධාතුව කියලා කියන්නේ මෙන්න මේ පෘථුවියට පායනවා ඉරක්. මොකද්ද පායන්නේ? ඉරක්. මේක ආලෝකමත් කරනවා හඳෙන් ඉරෙන් ආලෝකමත් කරන මේ පෘථුවියට සතර මහා සාගරයක් තියෙනවා. සිනේරු පර්වතයක් තියෙනවා. හිමාලයක් තියෙනවා. දඹදිවක් තියෙනවා. දිව්‍ය ලෝක 6ක් ඉහළට තියෙනවා පින්නතුනි. මෙන්න මේක ඉරෙන් හඳෙන් තමයි ආලෝකමත් කරන්නේ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ ඔන්න ඔය ආකාරයෙන්ම ඉරෙන් හඳෙන් වෙනම ආලෝකමත් කරන මනුස්ස ලෝක 1000ක් තියෙනවා. කීයක් තියෙනවද ආනන්ද? 1000ක් තියෙනවා කියලා. human worlds 1000ක්. පින්නතුනි විද්‍යාඥයන්ට තාම ඒගොල්ලෝ ගැලැක්සි හොයාගෙන යනවා. විශ්වාස කරාට තාම එකම human world එකක්වත් හොයාගන්න බැරි වෙලා තියෙනවා. නමුත් ඒගොල්ලෝ කියනවා තරුණන් තියයි කියලා. තරු තියෙනවා තමයි. තරු පේනවා මේ වහනකොට. මනුස්ස ලෝක කීයක් තියෙනවද? 1000ක් තියෙනවා. කීයක් තියෙනවද පින්නතුනි? 1000ක්. ඒ වගේම දිව්‍ය ලෝක ඒවට වෙන වෙනම 6 ගානේ දිව්‍ය ලෝක 6000ක් තියෙනවා. බ්‍රහ්ම ලෝක 16000ක් තියෙනවා. සතර අපායන් 4000ක් තියෙනවා. සතර මහා සාගර 4000ක් තියෙනවා. පූර්ව විදේයන් 1000ක් තියෙනවා පින්නතුනි. අන්න පින්නතුනි 1000ට පාලියෙන් කියන්නේ සහස්ත්‍රී කියලා. මොකද්ද කියන්නේ? සහස්ත්‍රී. සහස්ත්‍රී ලෝක ධාතුව කියන්නේ මනුස්ස ලෝක 1000යි, දිව්‍ය ලෝක 6000යි, බ්‍රහ්ම ලෝක 16000ටයි, සතර අපායන් 4000කට. ඔකට කියන්නේ මොකක්ද ආනන්ද? ඔන්න ඔකට කියන පොදු නම තමයි සහස්ත්‍රී ලෝක ධාතුව කියලා. මොකද්ද කියන්නේ පින්නතුනි? සහස්ත්‍රී ලෝක ධාතුව. ආනන්ද ඔතනින් නතර වෙන්නේ නැහැ. තවත් ඔන්න ඔය සහස්ත්‍රී ලෝක ධාතුව ඕනිම ලෝක 1000කින් ගුණ කරන්න. ඒ ප්‍රමාණයක් තියෙනවා. පින්නතුනි 1000න් ගුණ කරාම කීයද? 10000යි, ලක්ෂයයි, දසලක්ෂයයි. මනුස්ස ලෝක දසලක්ෂයක් තියෙනවා. කීයක් තියෙනවද? දසලක්ෂයක්. කොච්චර බෝඩ් එක ලොකු නම් මදි? දසලක්ෂයක් තියෙනවා. කීයක් තියෙනවද? දසලක්ෂයක්. එතකොට පින්නතුනි 10 ගුණාකාර කීයක්ද? දෙකක්. 10 ගුණාකාර දෙකට කියන්නේ ද්විසහස්ත්‍රී කියලා. මොකද්ද කියන්නේ? ද්විසහස්ත්‍රී. 10 ගුණාකාර දෙකක් පාලියෙන් කියන්නේ ද්විසහස්ත්‍රී කියලා. පින්නතුනි අන්නේ ආකාරයට මනුස්ස ලෝක දසලක්ෂයක් තියෙනවා. දිව්‍ය ලෝක 60 ලක්ෂයක් තියෙනවා. බ්‍රහ්ම ලෝක 1 කෝටි 60 ලක්ෂයක් තියෙනවා. සතර අපායන් 40 ලක්ෂයක් තියෙනවා. අන්න ඒකට කියන පොදු නම මොකද්ද? ද්විසහස්ත්‍රී මච්චිමා ලෝක ධාතුව. මොකද්ද කියන්නේ? ද්විසහස්ත්‍රී මච්චිමා ලෝක ධාතුව. ආනන්ද ওই ද්විසහස්ත්‍රී මච්චිමා ලෝක ධාතුව ඕනිම ලෝක ධාතු 1000කින් වැඩි කරන්න කියනවා. ආනන්ද තියෙනවා. එතකොට කීයද? ලක්ෂ 100 ලක්ෂ කීයද? ලක්ෂ 10යි. ලක්ෂ 100යි. ඊළඟට කෝටියයි, කෝටි 10යි, කෝටි 100යි නේ. දැන් බලමු 10 ගුණාකාර තුනක් කියන්නේ මොකද්ද? 10යි, 10000යි, ලක්ෂයයි, දසලක්ෂයයි, කෝටියයි, කෝටි 10යි, කෝටි 100යි. කීයද? කෝටි 100යි. එතකොට පින්නතුනි 10 ගුණාකාර කීයද? 3ක්. 3කට කියන්නේ ත්‍රිසහස්ත්‍රී කියලා. මොකද්ද කියන්නේ? එක ගුණයකට කියන්නේ සහස්ත්‍රී. දෙකට කියන්නේ ද්විසහස්ත්‍රී. 3කට කියන්නේ ත්‍රිසහස්ත්‍රී. ආනන්ද මනුස්ස ලෝක කෝටි 100ක් තියෙනවා ආනන්ද. වෙන වෙනම ඉරහඳවල් කෝටි 100ක් පායනවා. වෙන වෙනම දිව්‍ය ලෝක කෝටි 600ක් තියෙනවා. බ්‍රහ්ම ලෝකයට ඉතින් කෝටි 100 වැඩි කරන 16න්. ඊළඟට පින්නතුනි තියෙනවා නිරයන් තියෙනවා කෝටි 7 කීයද? 400ක්. එතකොට පින්නතුනි ඔන්න ඔච්චර ප්‍රදේශයක් පින්නතුනි තියෙනවා ආනන්ද. ඔයිට එහාටත් කියන්න පුළුවන්. ඊට එහාට කිව්වට ඔබට ගෝචර වෙන්නේ නැහැ ආනන්ද. ඕනනම් ලෞතුරා බුදුරජාණන් වහන්සේලාට එක තැනක ඉඳලා ආනන්ද ওই තිසහස්ත්‍රී මච්චිමා ලෝක ධාතුවට මේක පාර කතා කරන්න පුළුවන් කියලා. මොකටද කතා කරන්න පුළුවන්?
තිසහස්‍රී මච්චුමා ලෝක ධාතුවට එක තැනක ඉඳන් කතා කරන්න පුළුවන්. ඒතකොට අබීබු කියන ශ්‍රාවකයා කතා කරේ කොච්චර දුරකට? සහස්‍රී ලෝක ධාතුවකට. ආරමත, නික්කමත, යුඤ්ජත බුද්ධ ශාසනය කියලා කතා කරේ මොකද? සහස්‍රී ලෝක ධාතුවට. ලෞතර බුදුරජාණන් වහන්සේ කියන ආනන්ද, ওই කෝටි 100ක් මනුස්ස ලෝක වලටත් කතා කරලා, කෝටි 600ක් දිව්‍ය ලෝක වලටත් කතා ආනන්ද බුදුවරුන්ට ඕන උතන ඉහාටත් කතා කරන්න පුළුවන් කියනවා. ඔන්න පින්නතුනි පැහැදිලි කිරීම. ඔබ දැන් තාම කියා දෙන්න කරුණු මදි මට. නමුත් මම කිව්වා ඉස්සරහට තව විස්තර කරන්න. ওই වෙලාවේ අන්තිම හරිය තමයි ආනන්ද හාමුදුරුවෝ නිකන් අත්තරියේ නැහැ. ආනන්ද හාමුදුරුවෝ පුදුමාකාර සතුටුයි. ආනන්ද භාග්‍යවතුන් වහන්සේ කොහොමද එක තැනක ඉඳලා ඔච්චර දුරට කතා කරන්නේ? මොකක්ද ඇහුවේ? කොහොමද ඔතන එක තැනක ඉඳලා ඔච්චර දුරකට භාග්‍යවතුන් වහන්සේ කතා කරන්නේ කියලා ඇහුවා. ආනන්ද බුදුවරුන්ට කතා කරන්න ඕන වුණොත් ඔච්චර දුරකට බුදුරජාණන් වහන්සේ ආලෝකයක් යවනකො මොකද්ද කිව්වේ? ආලෝකයක් යවනකොයි ලෝක හරහා. ඒතකොට පිළිවෙල අපි අහලා තියෙනවා දැනට විද්‍යාවෙන් ආලෝකයේ ප්‍රවේගය කීයද? 3 ගුණ කිරීම 18යි කියලා නේ. MS ගාලා කියනවා. ඒතකොට පිළිවෙල ඒ කියන්නේ 3 ගුණ කිරීම 10.8ක් දාපු වේගයකින් ආලෝකය ගමන් කරනවා කියලා තප්පරයට අපි අහලා තියෙනවා. නමුත් පිළිවෙලනේ ওই ආලෝකයේ ස්පීඩ් එකෙන් නෙවෙයි බුදුරජාණන් වහන්සේ ආලෝකය යවන්නේ. ඒ යවන වේගය අපිට හිතා ගන්නවත් බැහැ. ඊට පස්සේ ආනන්දේ ආලෝකයට ඒ ලෝකවල සත්වෝ එකතු වුණාම මොකද කරන්නේ? මම ශබ්දය පිට කරනවා. මොකද්ද පිට කරන්නේ? ශබ්දය පිට කරනවා. අපි අහලා තියෙනවා මට මතක විදියට සද්දේ ප්‍රවේගය 320 ගාණක් නේ. තප්පරයට මීටර 320 ගාණක් යනවලු. මෙන්න මේ ශබ්දයේ ප්‍රවේගයෙන් නෙවෙයි මෙතෙන්දී යවන්නේ. ඒක දන්නේ බුදුරජාණන් වහන්සේ විතරයි. ඒ නිසා අපි දැනට සාමාන්‍ය විද්‍යාවෙන් දන්නවා සද්දේ ප්‍රවේගයට වඩා ආලෝකයේ ප්‍රවේගය වැඩි කියලා. ඒක වැඩක් නෑ ඉතින්. ඉතින් පින්නතුනි එන්නේ ආකාරයට ආනන්ද මම ශබ්දේ පිට කරාම ඒ ලෝකවල ඉන්න සත්වෝ ඒක ශ්‍රවණය කරනවා කියනවා. ඉතින් ආනන්ද හාමුදුරන්ට හරීම සතුටුයි. ආනන්ද හාමුදුරුවෝ සතුටේ කියන අනේ බුදුරජාණන් ඔච්චර දේවල් දැනගෙන අපිට කියා දෙන්නේ නෑනේ. ඉතින් භාගතුන් වහන්සේ දන්න දේ වෙනද කවුරු හරි දන්නවනම් බැනර් ගහගෙන ආවි කිව්වා. පෝස්ටර් ගහගෙන ආවි කිව්වා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ නිහඬව ගල් වෙනකට වෙලා මේ දුගීමගේ පැලකින් දානේ වළඳලා වැඩ ඉන්නවනේ කිව්වා. දැන් ඕක ඇහුණා කාටද? කාටද? උදායි කියලා හාමුදුරුවෝ නමකට. කාටද ඇහුනේ? උදායි. ඉතින් දැන් මේ ආනන්ද හාමුදුරුවන්ගේ සතුට දැකලා මෙයාට ඉපදුනා මොකද්ද? ජෙලස් එක. මොකද්ද? ඉරිසියාව. එයා කියන මොකෝ ආනන්ද ඔහෙ ඔච්චර සතුටු වෙන්නේ? බුදුරජාණන් වහන්සේට නොයිය හැකියාව තියෙන ඔහෙට මොකෝ එක ලෝකයකටවත් කතා කරන්න පුළුවන් ඈ? පින්නතුනි පැවිදි වුණත් ඉරිසියාව නැති වෙන්නේ නැහැ. මොකද්ද? රුසියාවටත් වඩා ලොකුලු ඇත්ත ඉස්සරහට පෙනේ කොච්චර ලොකුද කියලා. ඉතින් පින්නතුනි ඒ වෙලාවේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ කිව්වා හා උදායි. ඔහොම කියන්න එපා. ආනන්දගේ හිතේ ඇති වෙච්ච මේ බුද්ධාලම්මන ප්‍රීතියට මොකටද? මේ බුද්ධාලම්මන ප්‍රීතියට 7 වතාවක් සක්විති නෙවෙයි සක්දේව් පදවිය ලබන්න පුළුවන්. මොකද්ද ලබන්න පුළුවන් කිව්වේ? සක්දේව් පදවිය. මේක තාම තේරෙන්නේ නැහැ. ඉස්සරහට තේරෙයි කොහොමද මේ පිපාකයෙන් සක්දේව් පදවිය ලබන්නේ කියලා ඉස්සරහට තේරුම් කරන්න පුළුවන්. නමුත් අදට කරුණු මදි. තාම පරමාර්ථ ධර්ම මදි. ඒ වගේම ඒ 7 වතාවක් මහ පෘථුවියට තනියෙන් අධිපති වෙන්න පුළුවන් කෝ සක්විති රජ වෙන්න පුළුවන් කිව්වා. මේ ඊතුරු ශේෂ විපාකයට ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ බැරක් ඔබම් ඔය වගේ ප්‍රාදේශීය රජවරු වීම ගැන කවර කතාවද කියලා ඇහුවා. ඒ පිනේ විපාකෙට. නමුත් ආනන්ද මේ භවය මේ ජීවිතය අවසන් කරනවා මිසක් තවත් ඉදිරියට යන්නේ නැහැ උදායි කියලා කිව්වා. ඉතින් බලන්න පින්නතුනි ලෞතුරා බුදුරජාන් වහන්සේගේ මේ සර්වඥතා ඥානය මත පැහැදීම මත ඇතිවෙච්ච විපාක ශක්තිය. ඒවං අචින්තියා බුද්ධා. බුද්ධ ගුණා අචින්තියා. අචින්තියේසු ප්‍රසන්නානං විපාකෝ හෝති අචින්තෝ. ඒවං අචින්තියා බුද්ධා. බුදුරජාණන් වහන්සේලා කියන්නේ අපිට හිතා ගන්නවත් බැරි කට්ටියක්. බුද්ධ ගුණා අචින්තිය. ඒ බුදුරජාණන් වහන්සේ බුදු සිරුරේ තියෙන හදවතේ ඇති වෙන සිත් පරම්පරාවත් අචින්තිය. ඒ ගුණ ධර්ම අපිට හිතා ගන්නවත් බෑ. අචින්තියේසු ප්‍රසන්නානං. අන්නේ අචින්තියෝ බුදුරජාණන් වහන්සේලාගේ සුළුෙන් හරි කවුරු හරි පහදිනවා නම් විපාකෝ හෝති අචින්තෝ. එයාට ලැබෙන විපාකයක් අචින්තිය වූ දෙයක් කියලායි දේශනා කරන්නේ. ඒ කියන්නේ හිතා ගන්නත් බැරි විපාකයක් එයාට ලැබෙනවා. ඉතින් මේවට උපමා කියනවනම් හෙට එළි වෙනකන් උපමා කියන්න පුළුවන්. ඒ වගේම තමයි යේකේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං පහාය මානුසන්දේයං දේවකායා පරිපූර්ණසන්ති. යේකේචි බුද්ධං සරණං ගතාසේ යමෙක් බුදුරජාන් වහන්සේ සරණ ගියේ නම් නතේ ගමිස්සන්ති අපායං එයා ඊළඟ ජීවිතේ අපාය දකින්න කෙනෙක් නෙවෙයි. පහාය මානුසන්දේයං ඒ කියන්නේ මේ සිත් පරම්පරාව මේ ශරීරය අත්තරියට පස්සේ දේවකායා පරිපූර්ණසන්ති. එයා දිව්‍ය කයකින් සැරසෙනවා කියන කියන්නේ ඊට අඩු සුද්දාෂ්ටක තියෙන ලෝකයක ගිහිල්ලා උපදිනවා කියන ඝනත්වය අඩු. ඒ නිසා පින්නතුනි මෙතන කියන හරි ලස්සන සිදුවීම මේ ගාථාව කිව්වේ බුදුරජාන් වහන්සේ නෙවෙයි කවුද කිව්වේ? සක්දේව් රජතුමා. මේක තියෙන මහා සමය සූත්‍රයේ. යේකේචි බුද්ධං සරණං ගතද. යමෙක් බුදුරජාණන් වහන්සේ සරණ ගියත් ඇතිලු හරි ඒ සරණාගමණයෙන් පුළුවන්ලු මොකක් කරන්නද?
දෙව්ලොව උපතක් සකන්න නිරේ උපත වළක්කලා. ඒක ඇත්තම ඇත්ත. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒක අනුමත කරා බුද්ධ භාෂිතයක් කරා. ඒ සක්දේව රජතුමා කිව්වේ ආ දැක්කදේ. මොකද ලෞතුරා බුදුරජාණන් වහන්සේ බුදු වුණා විතරයි මරණ සෑහෙන්න දෙනා දඹදිව තලයේ කොහෙ ගිහලා තිබුණේ? දෙව්ලොව ගිහිල්ලා පිරුණා. අන්නේ දැක්ක සිද්ධිය යා කිව්වේ. ඇයි පින්නතුනි බුදුරජාණන් වහන්සේ මෙතෙන්දි කියන්නේ සිල් රැක්ක කියන්නේ සමාධිය වැඩුව කියන්නේ. එතෙන්දි කියන්නේ මොකක්ද? මේ ඩ්‍රින්ක් ගත්තේ නැහැ කියලා ඩ්‍රින්ක්ස් ගත්තේ නැහැ. يعني ගිය සතියේ වුණා ඩ්‍රින්ක්ස් ගතිපුවයි හිටියා. නැතුවාම මම ඉතින් ඒව ගැන හොයන්නේ නැහැ. මට අදාළ නැහැ. ඒ වගේ ඒව ගත්ත එකක් නෙවෙයි කියන්නේ කාට හරි පුළුවන් නම් මොකද්ද? බුදුරජාණන් වහන්සේ ගැන සුළුවෙන් හරි පහදින්න මොකක්ද? අන්න ඒක පුළුවන් දිව්‍ය ලෝක උපතක් හදන්න. හැබැයි පින්නතුනි උප්පැන්නේට කියන සර්ටිෆිකේට් ඔෆ් බුද්දිස්. උප්පැන්නේට බෞද්ධ වුණාට කවදාවත් ඒක වෙන්නේ නැහැ. කොතනද බෞද්ධ වෙන්න ඕන? හදවතයි බෞද්ධ වෙන්න ඕන. උප්පැන්නේට බෞද්ධ වීම ලේසි. නමුත් ඒකත් අමාරුයි ලෝකේ ඉන්න ජනතාවත් එක්ක බැලුවොත්. නමුත් එහෙම වුණා කියලා කවදාවත් එයා හදවතින් බෞද්ධ වෙන්නේ නැහැ. හදවතින් බෞද්ධ වෙනවා කියන්නේ බුදුරජාණන් වහන්සේ සර්වඥතා ඥානෙ සම්පූර්ණ කරනවා. අවබෝධ. දැන් කාට හරි කිව්වොත් චිත්තක්ෂණයකයි අවශ්‍ය. හාමුදුරුවෝ ඔප්පු කරලා පෙන්නන්න. එහෙමයි කියන්නේ. කවදාවත් අපි විද්‍යාඥයෙක්ට ගිහිල්ලා කියන්නේ මේ ඉලෙක්ට්‍රෝනික ප්‍රවේගය ඔප්පු කරලා පෙන්නන්න කියලා. කවදාවත් කියන්නේ නැහැ. නමුත් මෙච්චර අවබෝධයක් තියෙන බුදුරජාණන් වහන්සේ ගැන අපිට සැකයි. පින්නතුනි මෙන්න මේ පොත් ඒ කොහොම පිළිවෙලට කබඩ් වල තියුණා. නමුත් අපේ අය යනවා කේම්බ්‍රිජ් යනවා ඉගෙනගෙන ඉන්න මොකක්ද? තවත් එක මනුස්ස ලෝකයක් ගැන. අඟහරු ලෝකෙ ගැන. මේවා අපි යටක දැම්මා. ඊට පස්සේ ඒගොල්ලෝ මොකද කරේ? ඒගොල්ලෝගේ දේ ගැන අද මොකද කරන්නේ? එයා ඒ පොත් ලාච්චුවට දාලා මේ පොත් අදිනවා යම් රහස් හොයන්න. මොකද මට නාසයෙන්ුත් කතා කර වැඩ කරන්න කෙනෙක්. ඒක පිළිබඳව ඒ මිනිසුන්ට එහෙම දෙයක් තියෙනකොට මගේ එක යාළුවෙක් හිටිය පුංචි කාලේ. ඌට ඕන වුණේ නාස යන්න. මැත්ස් වලිනුත් කළා බයෝ වලිනුත් කරන්න ඕන කෝ ලෙවල් යන්න. හැමදාම අපි කිව්වේ ප්‍රොෆෙසර් කියලා. ප්‍රොෆෙසර් ගියා ඇමරිකාවේ බොහොම අමාරුවෙන්. මට පැවිදුණාට පස්සේ ප්‍රොෆෙසර් හම්බ වුණා. මම ඔය ඔයා දන්නවද තා හියුමන් වෝල් කෝටි 100ක් ගැන? මම අහනවා මොකක්ද? මොන ගැලැක්සි එකේද තියෙන්නේ? මම කිව්වා ගැලැක්සි ඕඩ් නෑ ඕනනම් කියලා දෙන්න. ඉතින් පිටුදින ඇමරිකාවේ ගියත් කවදාවත් කෝටි 100ක් මනුස්ස ලෝක ගැන අහන්න වෙන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ දෙයක් තමයි. ඊළඟට මේක නෙවෙයි ලස්සනම සිදුවීම. මේ කෝටි 100ක් මනුස්ස ලෝක ගණන් ගන්න දෙයක් නෙවෙයි. ඔන්න බලන්න ගණන් ගන්න දේ. මේකේ තියෙනවා 100 කෝටි 100ක් එහා මේ වෙන ගැලැක්සි එක මේ මනුස්ස ලෝකේ. පිටුදින මේ මනුස්ස ලෝකේ හැදිලා තියෙන්නේ මොකකින්ද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ සුද්ධාෂ්ටක ගොඩකින්. ඒ වගේ මේකේ තියෙන සාගරය හැදිලා තියෙන්නේ මොකකින්ද? ආපෝ ධාතු අධික සුද්ධාෂ්ටක ගොඩකින්. ඒකේ ඉන්න මිනිසුන්ගේ ශරීරය හැදිලා තියෙන්නේ මොකකින්ද? ඒ සුද්ධාෂ්ටක වලින්. එහෙනම් පුණුදින මේ මුළු විශ්වයම මේ වෙලාවේ මොකද වෙන්නේ? ඇති වෙනවා, නැති වෙනවා. මොකද්ද වෙන්නේ? ඇති වෙනවා. අපේ බොඩි එකට යටෙන සංසිද්ධියෙන් විශ්වයට පිට යන්න බෑ. අපේ බොඩි එකට වෙන සංසිද්ධිය මුළු විශ්වයටම පිට යන්න බෑ. මොයි බොඩි එක හැදිලා තියෙන්නේ මොකේ ශරීරය? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන සුද්ධාෂ්ටක ගොඩකින්. මේ චෝක්කුර අපිට පේනෝනේ කෑලි කෑලි කුඩු වෙලා යන හැටි. ඒ වගේ තමයි මේ වගේ ධාතු ගොඩකින් හැදිච්ච මේක වගේ තමයි මුළු විශ්වයේම තියෙන දිව්‍ය බ්‍රහ්ම ශරීරය හැදිලා තියෙන්නේ මොකකින්ද? සුද්ධාෂ්ටක මත. ඕවයි තියෙන තද ගතිය අඩු වුණා වැඩි වුණා විතරයි. එහෙනම් අපිනේ සුද්ධාෂ්ටකයේ අවශ්‍යකයේ චිත්තක්ෂණ 17යි. ඇයිපිය ගහන වෙලාවට 50 ගුණ කිරීම කෝටි 100ක් වේ ප්‍රමාණයක් ඇති වෙනවා නැති වෙනවා. එහෙනම් මේ යුනිවර්සල් එකටම ප්‍රධාන සත්‍ය මොකද්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. මුළු යුනිවර්සල් එකටම බුදුරජාණන් වහන්සේට පේනවා ගැලවෙන්න බෑ අනිත්‍ය, දුක්ඛ, අනාත්ම වලින්. එදා එහෙම දකින බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා අහනවා කවුරු හරි මේ ලෝකේ නිර්මාතෘ කවුද? කවුද මේ ලෝකය හැදුවේ කියලා. බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවද? no answer. එහෙනම් කවුද මේ ලෝකය නැති කරන්නේ? ඒකට උත්තර දෙන්නේ no answer. එහෙනම් බුදුරජාණන් වහන්සේ නියඩ ඇහි නියඩ. බුදුරජාණන් වහන්සේ ලෝකෙක උපතක් විපතක් නැති කරන කෙනෙක් දකින්නේ. දැන් ලෝතුරා බුදුරජාණන් වහන්සේ කියනවා මේ උගන්වන ධර්මයක් මේ කියා දෙන ධර්මයක් මොකද්ද? ඇත්තෙත් නැහැ, නැත්තෙත් නැහැ. මොකද්ද කියන්නේ? ඇත්තෙත් නැහැ, නැත්තෙත් නැහැ. පිස්සු වගේ නේද? ඇත්තෙත් නැහැ. ඇයි ඇත්තේ නැහැ කියන්නේ? ඇතේයි කියලා පෙන්වන්න බෑ. එතනම උපදින තැනම නැති වෙනවා. නැහැයි කියලා පෙන්වන්න බෑ. නැති වෙන තැනම උපදිනවා. එහෙනම් ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ මහ පෘථිවිය පේන්නේ මොකද? උපදිනවා, ඇත්තෙත් නැහැ, නැත්තේ. ඇතේයි කියලා කාටවත් පෙන්වන්න බෑ. එතනම නැති වෙනවා බුදුරජාණන් වහන්සේට පේනවා. නැහැයි කියලා කාටවත් කියන්න බෑ. එතනම උපදිනවා. ඇති වෙන නැති වෙන මේ පෘථිවිය ඇයි අපිට එහෙම පේන්නේ නැත්තේ? අනේ ඇයි අපිට එහෙම පේන්නේ නැත්තේ? කර්මික මහත. මොකක මහතද? කර්මික මහත. ඉස්සරහට පිටින් 6 වෙනි සතිය යනකොට කියන්න පුළුවන් ඇයි අපිට මේක පේන්නේ නැත්තේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. අද කිව්වොත් තේරෙන්නේ නැහැ.
සන්තති ගණය, ආරම්මන ගණ ආදී ගණ වලින් මේක වහගෙන ඉන්නේ. ඉතින් ඒක විවෘත කරන්න ටික කාලයක් යනවා. ඊළාට පින්නතුනේ මේ අද ආවට පස්සේ මෙන්න මේ පොත බෙදුවනේ. මේ පොත හොඳ පොතක්. මේ මහා හඳුරන ස්වාමීන් වහන්සේ නමල් ලියුවා. නමුත් මේ පොතේ තියෙන්නේ අපි කතා කරන අන්තිම හරිය. මේක දැන් බැලුවා නම් මොකද වෙන්නේ? ඊට පස්සේ අහයි මේක මොකද්ද? අරක මොකද්ද? මං ඒවට නම් උත්තර දෙන්නේ නැහැ. ඒ නිසා පින්නතුනේ පිළිවෙලකට ඉගෙන ගන්න. මම හැමදාම කියන්නේ මොකද්ද? අද මෙච්චර කතා කරත් ඉගන්නේ මොකද්ද? චිත්තක්ෂණ 17යි චිත්තක්ෂණ 1යි. හිතට නම් කීයක් කිව්වත් සිංහල භාෂාවෙන් කියන්නේ මොකද්ද? හිත කියලා. අනිත් කිසි දෙයක් මතක තියාගන්න අවශ්‍ය නැහැ. ඊළඟට ඔන්න මේ අම්මේ පොත පොඩ්ඩක් දෙන්නකෝ. දෙවෙනි පොත. උණකෝ චුට්ට. ආරම්මට දෙනවා. පොඩ්ඩක් දෙන්න. මෙන්න මේ පොත උනත් පින්නතනි සම්පූර්ණ බලන්න එපා. මොකද මම මේක අද දුන්නේ ලබන සතිය වෙනකොට කාට හරි දින නැති වෙයිද දන්නේ නැති නිසා. මේකේ තියෙන්න බලන්න පුළුවන් මොකද්ද මේ දීපු පොතේ මුල් පිටු දෙක තුන විතරයි. මොකද්ද බලන්න පුළුවන්? මුල් පිටු දෙක තුන විතරයි. ඊට එහා බලන්න එපා. දැන් අපේ අය කියන දේ මොකද කරන්නේ? නෑ. එහෙනම් බලන්න එන්න. ඒ අයට බලන්න එන්න. අනිත් අයට බලන්න එපා. ඊට පස්සේ පින්නදී පළවෙනි මේකේ තියෙන මේ පස්වෙනි පිටුව බැලුවට කමක් නෑ. ඒක දැන් අද කියා දුන්නා. හයවෙනි පිටුව බැලුවට කමක් නෑ. හත්වෙනි පිටුව බැලුවට කමක් නෑ. හතෙන් එහාට කිසිම දෙයක් බලන්න එපා. හතෙන් එහාට කිසිම දෙයක් බලන්න එපා. ඒ කියා දෙන තේ ලබන සතිය හා සම්බන්ධයි. ඒව බලලා අනා ගන්න එපා. විශ්වයේ පින්නතුනි හිතා ගන්න බැරි රහස් කීපයක්ම එහාට විස්තර කරලා තියෙනවා. කෙටි සටහනක් විතරයි තියෙන්නේ. ඊට පස්සේ කියා දුන්නට පස්සේ බැලුවට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ අදට මේ පිටු තුන විතරක් බලාගත්තම ඇති. මොකද පින්නතුනි ඊට තියෙන ඇහැ කන නාසය දිව ශරීරය පිළිබඳව තියෙන විශ්ව රහස් ඒවා බලලා ඒවා පිළිවෙලකටම කියා දෙන්න ඕන. ඒ නිසා ඒක බලන්න එපා. පින්නතුනි රෝහිතස්ස කියලා කෙනෙක් එයා රෝහිතස්ස කියලා මිනිස්සෙක් නෙවෙයි දෙවියෙක් ලෞතර බුදුරජාණන් වහන්සේ ගාවට ආවා. ඇවිල්ලා ජේතවනං ඕබාසෙත්තා. ජේතවනං ඕබාසෙත්තා කියන්නේ ජේතවනයේම බබලවාගෙන ආවේ රාත්‍රියක. ඇවිල්ලා අහනවා භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ ගමනක් ගිහිල්ලා මේ විශ්වයේ කෙලවර හොයාගන්න පුළුවන්ද? ඒ කියන්නේ මේ අජට ආකාශයේ කෙලවර හොයන්න පුළුවන් දහනවා ගමනක් ගිහිල්ලා. මොකක්ද අහන්නේ පින්නතුනේ? ඇවිදගෙන ගිහිල්ලා මේ විශ්වයේ කෙලවර හොයන්න පුළුවන්ද? ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කර රෝහිතස් ඒක නම් කවදාවත්ම කරන්න බෑ. ඇවිදලා මේ විශ්වයේ කෙලවර හොයන්න බෑ. ඒ වගේම රිපා රෝහිතස් කිව්වා හරියටම හරි භාග්‍යතුන් වහන්සේ කියපු දේ කිව්වා. මොකද භාග්‍යතුන් වහන්සේ මම මේ දෙවියෙක් වෙන්න කලින් මිනිස්සෙක් කිව්වා. මගේ නම භෝග කියලා කිව්වා. මොකද නම? භෝග. මම භාවනා කරලා ධානය උපදවල විශේෂ බලයක් ඇති කරගත්ත කිව්වා. එක අඩියක් නැගෙනහිර මූදේ ඉඳලා ඊළඟ ක්ෂණයක් යනකොට මට බටහිර මූදට තියන්න පුළුවන් කිව්වා. ඒ කියන්නේ වේගෙන් යන්න පුළුවන් නේ. එහෙනම් අපි දැන් ලංකාවේ මූදේ ඉඳලා අනිත් පැත්තේ මූද මොකද්ද? ඇමරිකාවේ මූද හරියටම විදලා බැලුවොත්. එතකොට මේ එක අඩියකින් මොහොතකින් අනිත් පැත්තට අඩිය තියන්න පුළුවන් කිව්වා. මම භාග්‍යවතුන් අන්නේ වේගය පාවිච්චි කරලා ලෝකේ කෙලවර හොයාගෙන ගියානේ. ගියා භාග්‍යවතුන් කාලන විතරක් පොඩි වෙලා කරන් ඔන්න ඔය ස්පීඩ් එකෙන් ගියා. අවුරුදු 100ක් ගියා කියන කොච්චර කාලයක්ද? අවුරුදු 100ක්. භාග්‍යවතුන් තව ඉහාට මට ලෝක ඉරවල් පෙනුණා. මගේ අවශ්‍ය ඉවර වුණා. මොකද උනේ? මගේ අවශ්‍ය ඉවර වුණා. මට ගොඩාක් ඒවා හම්බ වුණා. නමුත් කෙලවරක් නම් දැක්කේ හරියටම හරි බුදුරජාණන් වහන්සේ කිව්වනේ කිව්වා. ඊපස්සේ කිව්වා භාග්‍යවතුන් වහන්සේ ඊට පස්සේ මම මැරලා ගිහලා නැවත මෙන්න මේ තලයේම දිව්‍ය ලෝකේ රෝහිතස්ස නමින් ඉපදුනා. මොන නමින්ද? රෝහිතස්ස කියලා දෙවියෙක් වශයෙන් ඉපදිලා මේ ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න බුදුරජාණන් වහන්සේ ගාවට ආවේ කිව්වා. ඊට පස්සේ රෝහිතස්ස ගමනක් ගිහිල්ලා හොයන්නත් බෑ. ගමනක් නොගින් හොයන්න කරකවල අත්තරිය වගේ බුදුරජාණන් වහන්සේ කිව්වා. ඉස්සෙල්ල කියපු එක නම් මට එක්ස්පීරියන්ස් එකක් කිව්වා. මොකද? ඇත්ත ගමනක් ගියා හොයාගන්න නම් බැරි වුණා. හැබැයි ගමනක් නොගින් හොයන්න බෑ කිව්වා. මේක ගැලපෙන්නේ නෑනේ බුදුර. ගැලපෙනවා රෝහිතස්ස ගැලපෙනවා. ගමනක් යන්න රෝහිතස්ස මොකින්ද? බඹයක් තු ශරීරයෙන් කිව්වා. මොකක්ද? යටිපතුලෙන් එල්ලට හිස්මුදුනෙන් පහළට මෙන්න මේ ශරීරය ඔබ ගමනක් යන්න රෝහිතස්ස. එතකොට ඔබට විශ්වයේ කෙලවර විතරක් නෙවෙයි මොකද්ද? විශ්වයේ උපතත් ඔබට පෙනේවි කිව්වා. මොකද්ද කිව්වේ? විශ්වයේ කෙලවර විතරක් නෙවෙයි රෝහිතස්ස. විශ්වයේ ආරම්භයත් ඔබට බලා ගන්න පුළුවන් කිව්වා. ඊට පස්සේ ඉතින් මේ මොකද්ද ඒ කියන්නේ? මෙන්න මේ බොඩි එකේ තමයි පින්නතුනි මුළු යුනිවර්සල් එකම තියෙනවා. මුළු විශ්වයම මේකෙන් පෙන්වන්න පුළුවන්. දැන් අපි එකක් පෙන්වුවා මොකද්ද? අර ලෝකයේ තියෙන පටවි ධාතු අපේ ශරීරයේ තියෙනවද නැද්ද? තියෙනවා. ඒකත් මේ වෙලාවේ ඇති වෙන නැති වෙන වේගෙම අපි ඇති වෙනව නැද්ද? ඇති වෙනව. ඒ වගේ පින්නතුනි තවත් විශ්ව රහස් තියෙනවා. ඒ හැම එකම මේ බොඩි එකෙන් පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ නිසා අන්න ඒ වගේ පින්නතුනි විශ්වය ගැන ඉගෙන ගන්න දහමක් මේක. ඉතින් මට මේ ධර්මයට මට නම් තේරෙන්නේ නැහැ කියන වචන. ඒක ඒ තරම්ම ලස්සනයි, ඒ තරම්ම සුන්දරයි. දැන් මේ පින්නතුනේ දෙවෙනි සතිය. මේක හරියටම පින්නතුනේ මට උගන්වන්න පටන් ගත්තේ සති 29කට කලින්.
ඒ කියන්නේ මේක මීට කලින් ඉගෙනලා තිබුණා ලංකාවේ. නමුත් සති 29කට කලින් තමයි මට මේක කියා දෙන්න හිතලා පළවෙනි දවසේ මම කියලා දුන්නේ. ගිය සතියේ DVD එක හම්බ වුණානේ. බැලුවනේ. අර බෙහෙත් දෙන කිනික් එක 9 දෙනෙක් විතර තියාගෙන දලුවනේ අතපය විසි කර කර උගන්වනවා. දැක්කනේ. දැක්කා. එතකොට පින්නතුනි ඊට පස්සේ ඕක ඔයි මේ කියන ලස්සන දේශනාවට අභිධර්මයේ කියලා. ඊට පස්සේ DVD 50ක විතර අභිධර්මයේ කියලා ගහලා බෙදුවා. එක්කෙනෙක්වත් අල්ලන්නේ අත පිච්චෙනවලු. ඇයි? අභිධර්මය නම් අපිට එපා කියලා. මං කිව්වා චාමින්දයි ඕකට දාපන් ධර්මයේ විනිවිද දැකීම කියලා. වචනේ අයින් කළා දෙවෙනි එපාර කොලයක් ගැවුවා ධර්මයේ විනිවිද දැකීම කියලා. දෙවෙනි සතියේ DVD බෙදලා ආවේ කීයද දන්නවද? එන ගාන අඩු වුණා 7ක් විතර ආවේ. තුන්වෙනි සතියේ මොකද වුනේ? ධර්මයේ විනිවිද දැකීම කියලා දැම්ම විතරයි පින්නතුනි 40ක් විතර ආවේ කිනික් එක ඉඩමදි වුණා. ඊට පස්සේ ඉගන්නුවේ ගෙදර. ඊට පස්සේ දැන් අදට කියන සති 28ක් ගත වෙලා. මේ වෙනකොට පින්නතුනි මම 3000කට වඩා වැඩි සංඛ්‍යාවල එක සතියකට උගන්වනවා. ඊට පස්සේ මම දනුවත් 15000කට වඩා DVD එක සතියකට අනිත් අය බලනවා. ඒ නිසා පින්නතුනි මේක මේ මෑණින් වහන්සේලාගේ 2 වසරේ 3 වසරේ 1 වසරේ ළමයින්ගේ ඉඳලා මෙතන මහාචාර්යවරු දක්වා මේක ඉගෙන ගන්නවා. තේරුම් ගන්නවා. මම ඒ හැමෝටම කියන්නේ මොකද්ද? කටපාඩම් කරන්න එපා. මතක තියාගන්න try කරන්න එපා. පොඩ්ඩක් මොකද්ද කරන්න ඕනේ? ඇහුවොත් පොඩ්ඩක් කියන්න පුළුවන් වුණාම ඇති. එච්චර ඇති. මොකද මෙන්න මේක තේරුම් ගන්න එකයි අන්තිමට මේක ඉගෙනගෙන තියෙන්නේ මොකද්ද? අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන වචන තුන විතරයි. ඒ තුන මත මුළු විශ්වයම රැඳී පවතිනවා. මොකද්ද වෙන්නේ? ඒ තුන මල මුළු විශ්වය. ඒතකොට අම්මලාට කරන්න තියෙන එකම දෙයක්. මොකද්ද? ඊට පස්සේ මේ ලයිට් කණු තියෙනවනේ පාරේ. තියෙනව නේද? ලයිට් කණු. අන්නේ ලයිට් කණු දෙකක් අතර නිකන් යනකොට වාහනයක හරි පයින් හරි මොකද වෙන්නේ? මේ විශ්වයම අනිත්‍යයි කියලා සිහි කරන්න. මොකද්ද සිහි කරන්න තියෙන්නේ? මේ මගේ ශරීරයමත් මේ මුළු විශ්වයමත් අනිත්‍යයි. මොකද්ද? වෙනස් වෙනවා කියලා ඊට එහාද දැන් ওই ලයිට් කණු දෙක අපි ඇවිද්ද කියලා හිතමුකෝ. ওই දෙක අතර ඇවිදිනකොට පින්නද අපි මොනවද හිතන්නේ? මොනවද නොහිතන්නේ? ඈ? මොනවද හිතන්නේ? මොනවද නොහිතන්නේ? අන්නේ කාලය තුල පොඩ්ඩක් මේ කියා දීපයකට අරගෙන හිතන්න. මේ කණුවේ ඉඳලා එහා කණුවට යනකොට මොකද්ද? අනිත්‍යයි. ඒ ඔබ හිතන්නේ විශ්ව සත්‍යතාවයයි. අර වෙලාවට හිතන්නේ කවුද? එක්ක මහත්ය ගැන, එක්ක කවුරු හරි ගැන, එක්ක මේක කඩයක ඇඳුමක් ගැන, එක්ක කොහේ හරි ගෙවන්න තියෙන බිලක් ගැන. ඉතින් අරකට හිතන්න මේ ලයිට් කණු දෙකක් අතර මොකද්ද? අනිත්‍යයි. ඊට පස්සේ ඕන එකක් හිතා ගන්න. ඊට පස්සේ පින්නොදනි ලයිට් කණු දෙකක් අතර දුර හිතන්න. ඊට පස්සේ තුනක් අතර දුර හිතන්න. ඔන්නෝම විශ්ව සත්‍යතාවය හිතනකොට ඔබගේ බොඩි එකෙන් මේක පේන්න ගන්නවා. ඒක මට එක්ස්පීරියන්ස් එකෙන්ම කියන්න පුළුවන්. මේ විශ්වයේ මේ අපි කියන කතාව මේ ශරීරයෙන් පේන්න ගන්නවා. ඒ පාර ලබන සතිය කියන්නේ මම පේනුණා කියලා. එක සතියකට ඔහොම පේන්නේ නේ. එක සතියකට පේනවා ඉතින් මොන වේද? හරිද? එහෙම පේන්නේ. සමහර පන්ති ඉවර වෙනකම්ම පේන්නෙත් නෑ ඒක කරන ශීඝ්‍රතාවය මත. ඒ නිසා අපිට අනිත්‍යයි කියලා සිතන්න පුළුවන් නම් ඒක තමයි විශ්වයේ තියෙන ඒකාන්ත ඇත්ත සිතීම. අනිත් හිතන කිසිම දෙයක් ඇත්ත නෙවෙයි. ඒ නිසා අනිත්‍ය දුක්ඛ අනාත්ම තුනම හිතන්න පුළුවන් නම් හොඳයි. එකක් හිතුවත් ඇති. ඒ වගේ ප්‍රයෝජන ඊළඟට පලා කවනකොට මොකක් හරි කැඩිලා බින්දිලා යනකොට මොකද්ද කියන්න ඕන? කැඩුණා නෙවෙයි මොකද්ද? පරිච්ඡේද අවකාශ වලින් ඈත් වුණා. ඒ නිසා පින්නතුනි මට මේ තේරෙන දේවල් කියාගන්න දෙන්න කාලයක් නෑ මේ පින්නතුනි. මොකද ඒව හැම එකම පිළිවෙලට කියලා තේරෙන ඒවා මම කිව්වොත් මේ පින්නතුනි ලබන සතියේ එන්නේ නෑ. මෙහෙම බලාගෙන ඉන්න විතරයි පුළුවන් වෙන්නේ. ඒ තරම් දේවල් පින්නතුනි මේ ගැන කියන්න තියෙනවා. නමුත් කියාගන්න කරුණු අම්මලා දන්නව මදි. ඒ නිසා එදා ඒක තේරුම් කරලා දුන්නට පස්සේ ස්ටෙප් බයි ස්ටෙප් එතෙන්ට එනකොට ඕන කෙනෙක්ට තේරෙන ඕනම පුංචි ළමයෙක්ට උනත් තේරෙනවා. ඒ නිසා ඉවසීමෙන් ඉගෙන ගන්න. කලබල වෙන්න එපා. කන්ති පරමං තපෝති තික්කා නිබ්බාණං පරමං වදන්ති බුද්ධා. ඉවසීම තමයි උතුම්ම තපස. මෙච්චර කල් ලෝක ගත වෙලා ගියා නම් ওই ටිකත් හිමීට ඉවසගෙන ඉගෙන ගන්න. අද දවසේ කියන්නේ මොකද්ද? අපේ ගමේ දිස්නැන්ටි ගැනයි. දිස්නැන්ටි වෙනස් වෙනවා ආසෙම අපේ හිත වෙනස් වෙනවා. අපේ ආමුදුනේ දිස්න විතරක් නෙවෙයි අපිත් වෙනස් වෙනවා. දන්නවා. ඊළාස පිනදී වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන එක එක මොඩල් වලට බුදුරජාණන් වහන්සේ නම් දුන්නා මොකද්ද? විඥාණය, චිත්තය, හද, මන, පණ්ඩර ආදී වශයෙන්. නමුත් සිංහල භාෂාවෙන් කියන්නේ මොකද්ද? කොහොම තියුණත් හිත. අන්නේ හිතේ ආවස කීයද? චිත්තක්ෂණ එකයි. එහෙනම් පිනදී අපි ජීවත් වෙනවා කියලා කියන්නේ මොකද්ද? සිත් පරිශීලනය කිරීම. ජීවත් වෙනවා කියන්නේ මොකද්ද? සිත් පරිශීලනය කිරීමක්. කවදාවත් පන්තියට මුලින් ආපු හිත නැවත උපදින්නේ නැහැ. ඒ නිසා පින්නතුනි ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරා මහණෙනි වැඩිම වේගෙන් යන්නේ මොකද්ද? ඔබලාගේ අන්න හේතුව හොයාගන්න පින්නතුනි. අපි ජීවත් වෙනවා කියන්නේ හිත පහළ වීමක් නම් හිතේ අවශ්‍ය චිත්තක්ෂණ එකයි. ඇහිපිය ගන්නකොට ලක්ෂ කෝටි වාරයක්. එහෙනම් පින්නතුනි ලක්ෂ කෝටි වාරයකින් නැති වෙන්නේ මොකද්ද? අපේ ජීවිතය. ජීවිතේ නැති වෙනවා කියන්නේ මොකද්ද? අවශ්‍ය
ගෙවිලා යනවා. අන්න ඒකයි නිසා හිතේ තියෙන වේගය නිසා තමයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මොකද්ද? මහණෙනි වේගෙම යන්නේ මොකක්ද? ඔබලාගේ ආවුෂයි කියලා. මොකද හිත හැමතිස්සෙම වෙනස් වෙමින් ওই ගාමනේ යනවා. ඒ නිසා හිත ගැන මේ කියා දුන්නත් නෙමෙයි. ඊළඟට කියන්නේ මොකද්ද? ලෝකේ භෞතික දේවල් අතර කුඩාම එකකේ මොකද්ද? සුද්ධාෂ්ටකය. එතන එකිනෙකට වෙනස් ගති ලක්ෂණ කීයක් තියෙනවද? 8යි. මොනවද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. අන්නේ 8 එච්චර කුඩා වුණත් එයාට තියෙන අඩුම කාලයක් ජීවත් වෙන්න හිතට වඩා වැඩි වුණාට හිත වගේ කී ගුණයක්ද? 17 ගුණයක්. කී ගුණයක්ද? 17 ගුණයක්. ඒ නිසා සුද්ධාෂ්ටකයේ ආව කාලය චිත්තක්ෂණ 17යි. මොකද්ද? චිත්තක්ෂණ 17යි. අපේ ශරීරය හැදලා තියෙන සුද්ධාෂ්ටක වලින්. මුළු ඔක්කොම මේ පෘථිවියේ තියෙන දේවල් හැමදේම සුද්ධාෂ්ටක ගොඩක්. එහෙනම් මේ මුළු විශ්වයම වේගයෙන් මොකද වෙන්නේ? ඇති වෙමින් නැති වෙමින් විදුලි ධාරාවක්සේ පවතී. අන්නේ විදුලි ධාරාවක්සේ පවතින ඇති වෙමින් නැති වෙන ලෝකයේ තේරුම් ගන්නත් අපේ ශරීරය තුලින් මුළු විශ්වයම දකින්නත් ඔබට මේ ධර්ම ඉගැන්වීම උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.